අවසරයි අපේ ස්වාමීන් වහන්සේ මෑත කාලීන සමාජයේ සිද්ධ වෙච්ච සිදුවීම් ඇසුරින් තමයි මේ ප්‍රශ්නය අපට යොමු කරලා තිබුණේ අපේ ස්වාමීන් වහන්සේ අන්‍යාගමික ධර්මයන් එහි බලපෑම බරපතල ලෙස සමාජගත වෙමින් පවතින කාලවකවානුවක් මේක එහි වැඩිපුර බලපෑම බුදුදහමට එල්ල වෙමින් පවතිනවා කියන කාරණේ තමයි මේ ප්‍රශ්නෙන් පැහැදිලි කරලා තියෙන්නේ අපේ ස්වාමීන් වහන්සේ දැන් මේ වගේ තත්ත්වයකට හේතු වූ කාරණා අපිට කොයි ආකාරයෙන්ද ධර්මයට අනුව පැහැදිලි කර अन्यागमिक धर्मयान बरपतल आकार समाजगत कारण इतोड नोना ये अन्यागम के कारण बरपतल आकार समाजगत कारण मे अद समाजे पमनक मतुच्छेक मे से जीवमान वेलसी मिथ्या धर्मयान हेट देखा तिब्बकेला सूत्रगत धर्म संधान ऐसा मिथ्या धर्मयान तिब्बे नोना मे गिवागनापु औद दिदा सैसी काले तुर अप्रमाणु मिथ्या धर्मयान समाजगत विलासीन ఏతులిం బౌద్ధ్యాకేన అయ బరపతలాకారే వినాశయన్ కరాగిల్ల తీను ఇదిన్ నోనా ఏవా హేతుఫల ధర్మయన్ ఏవా අපිට వలక్వన్న పులువన్ దేవల్ నిమే సమాజ్య తుల సద్ధావ దుర్వలనకొట జనతావ తుల సమ్మాదిత్యార్థయన్ దుర్వలవెనకొట జనతావ కళ్యాణ మిత్రాశ్రయ సద్ధర్మ శ్రవనే నువనిం మెనిహి కరిమ దుర్వలనకొట నోనా అనివార్యెమ్మ అరేష్టాంగిక మార్గే శక్తి దుర్వలలైన అరేష్టాంగిక మార్గే శక్తి దుర్వలలా కేన చతురార్య సత్య ధర్మయన్ గే శక్తి दुर्वल होना किन कारण है चतुरार्य सत्य धर्म आरती दुर्वल वेच तेने नोना समस्त सम्मा संबुद्ध शासने दुर्वल दिशा और तमय गमन करान ओक लोके सिद्धुहत कुमार ऐपदुन समाजेत बुद्रजानन वांसे वेडवासे कृप समाजेत एदा पटन अददाक्वा लोके तिब्ब स्वभाव इतने स्वभावे लोके तुल तीन निशाई बुद्रजानन वहांसे अपिट में सुंदर प्रातिमोक्षक देशना तल तीन भिक्षुन है तीयट मे सम्मा संबुद्ध शासने मे दक्वा रेकगने विनकौरुत निमे निम नोना मे महासंगरत्ने बुद्रजानन वहांसे दिवा रे वेहस विला नोना मे संग समाजे गुणात्मक बावेट पत्करन उत्साह गत्ते एवेनुएंग मे उतुम प्रातिमोक्ष शीलयान अपिट देशना कले ए प्रातिमोक्ष शीलयान दुर्वल वेन तन ඊට අදාළ අධිකරණයන් පනවල ඒවා නිවැරදි කරගෙන ඒ ප්‍රාතිමෝක්ෂ සීලේ ශක්තිය ගැන අපිට නිරතුරුවම සතිය සිහ පිහිටවා ගන්න විදියට බුදුරජාණන් වහන්සේ කටයුතු කළා. ඒ විතරක් නෙමේ සෑම මාසයකටම අවස්ථා දෙකක් කලුවර පොහේ දවසේත් පසළොස්වක පොහේ දවසේත් සංඝයා සමගියෙන් රැස් වෙලා මේ ප්‍රාතිමෝක්ෂ සීලේ ශක්තිය ආරක්ෂා වෙන විදියට පොහේ කරන්න කියලා බුදුරජාණන් වහන්සේ. ඉතින් මේ හැම දෙයක් තුලින්ම නෝනා ලෝතුරා බුදුරජාණන් වහන්සේ බලාපොරොත්තුනේ संघ समाजे कुशल शक्ति शक्ति मत करान संघ समाजे चतुरार्य सत्य धर्मयान पिलिबंद देख्म तव तव शक्ति मत करान संघया सत सुपटिपान्न गुणे उजुपटिपान्न गुणे एतुली न्याय पटिपान्न गुणे सामीच पटिपान्न गुणे शक्ति मत करान ए शक्ति मत किरीम तुलम नोना निरेतुरुम ए भिक्षु भिक्षुनी में पार्श्वयान देकट सिउपसे नेपुपस्थान धर्मयान सिदु करन्ना वु सियलुम गिहि पिंवतुल्लागे कुशल धर्मयान पिन शक्तिमत भावेट पत्तेन शक्तिमत भावेट पत्तेन इतोड़ भिक्षु भिक्षुनी उपासक उपासिका सिवना पिरसम कुशल शक्ति शक्तिमत कोट नोना सासनीट एरहिव सिधुवेन्ना अकुशल लोट विपाकेटेन बह බුදුරජාණන් වහන්සේ දුෂ්ටීන් 62ක් සමග ශාසනයේ ශක්තිමත් පවත්වගෙන ගියා උන්වහන්සේ පිරිනිවන් පාන වෙ මොහොත දක්වා. ඒ පිළිමත කිසිම ගැටලුවක් කිසිම ප්‍රශ්නයක් අපි දැක්කේ නැහැ. ඒ බුදුරජාණන් වහන්සේ දුෂ්ටීන් 62ක් එක්ක මේ සම්මා සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරගෙන පිරිනිවීම දක්වා උන්වහන්සේ අරන් ආවේ මහා සංඝරත්නය සීලෙන් ශක්තිමත් කරලා ඒ තුලින් මහා සංඝරත්නේ උජුපටිපන්න ගුණය ශක්තිමත් කරලා ඥායපටිපන්න ගුණයන් ශක්තිමත් කරලා සාමිචිපටිපන්න ගුණයන් ශක්තිමත් කරලා ඒ තුලින් ගිහිපින්වතුල්ලාට සිව්පසේ පූජා කරලා ගිහිපින්වතුල්ලාගේ කුසල් ධර්මයන් පින ශක්තිමත් කිරීම නිසාමයි නෝනා ඒ බලවේගයන්ට හිස ඔසවලා බුදුදහම දෙවෙනි තැනකට පල්ලෙහාට අද දාන්න පුළුවන්කමක් ලැබුණේ නැත්තේ. නමුත් බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පෑවාට පස්සේ මේ தත්වය ක්‍රමානුකූල වෙන सुना इंसा मे मोहते मिथ्या धर्मयान तुलिन्नोना बुदुदहमट यम अभियोगे इल्लविनवना बौद्धेन हेटियट समाजे तुल कटियुतु करन पिलिगत्त प्रभु वेदगत पिरिस एवेनी अन्यागिमिक मिथ्या दृष्टिक धर्मयान विसिन मुदलट नैत्तम वेनियम हेतुन मत डहगन्नवना नोना एकट वग कियन्नोने महासंगरत्नेवन अपिमाई
එච්චරයි ධර්මානුකූලව අපිමයි අපේ ගුණාත්මක භාවයේ ඉදිරියේ අපි ප්‍රශ්නාර්ථයක් අපි අපිම තියාගන්න වෙනවා අපේ ගුණාත්මක භාවයන් ඉදිරියේ අපිට ප්‍රශ්නාර්ථයක් තියාගන්න තැනදී නෝනා ගිහි සමාජයේ ගුණාත්මක භාවයන් ඉදිරියේ ප්‍රශ්නාර්ථ දෙකක් අපිට තියන්න වෙනවා මොකද අපේ ගුණාත්මක භාවයමයි අපේ සුපටිපන්න ගුණයමයි අපේ උජුපටිපන්න ගුණයමයි අපේ ඥායපටිපන්න ගුණයමයි සාමීචිපටිපන්න ගුණයමයි නෝනා නිරතුරුවම ගිහි සමාජයේ ශක්තිමත් ආයුෂ වර්ණයේ සැපේ බලයෙන් පිරුණා වූ ශක්තිමත් සමාජයක් බවට පත් කර දෙන්න. ඒතර අපේ උතුම් මේ ගුණයන් සුපටිපන්න ගුණයන් උජුපටිපන්න ගුණයන් සංඝයා සතු වේ ගුණයන් දුර්වල වුණොත් අනිවාර්යයෙන්ම අපේ කුසල් ශක්තිය දුර්වල වෙනවා. ඒ වගේම ජනතාවගේ කුසල් ශක්තිය දුර්වල වෙනවා. ඒ කුසල් ශක්තියෙන් දුර්වල වෙච්ච තැනදී නෝනා ශාසනයට එන්නා වූ අභියෝගයන් බලවත් ආකාරයෙන් මතුවලා නැගී සිටලා එනවා. ඉතින් ඒක තමයි අපි සමාජෙන් දකින්නේ. එහෙනම් ඉතින් අපි මේකට කාටවත් දොස් කියලා කාටවත් බැනලා කාටවත් විවේචනය කරලා ඒ ආගම් වලට යන අයට දොස් කියලා මේ ප්‍රශ්නේ අපිට විසඳන්න බෑ. එහෙම වෙන්න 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 අපිටුල මතුවෙන්නා වූ ද්වේෂය නිසා වෛරය නිසා මේ தত্ত্ব තව තව උඩුදුවනවා මිසක් කවදාක්වත් මේ தত্ত্বවල සහනයක් නම් ලබා ගන්න පුළුවන් වෙන එකක් නැහැ. එනිසා අපි අනතුර තේරුම් ගන්න ඕනේ අනතුර තේරුම් ගන්න ඕනේ මොකද මේ මොහොතේ බලවත් ආකාරයෙන් කොරෝනා වසංගතය සමාජය තුළ තව තව ශක්තිමත් නැගී සිටින මොහොතක් ඒ කියන්නේ ජනතාවගේ එක්තෙන් ආයුෂ වර්ණයේ සැපේ බලේ දුර්වල වෙනවා නෝනා ඒක අපිට අස්පනා අපිට පේන්න තියෙනවා ඉතින් ඒකෙන් අපිට පැහැදිලි ජනතාවගේ ආයුෂ වර්ණයේ සැපේ බලේ දුර්වල වෙනවා නම් නෝනා ඒ ආයුෂ වර්ණයේ සැපේ බලයේ ලැබීමට අදාළ ධර්මතාවයන්ගේ දුර්වලභාවයන් අපි තුල තියෙන්න ඕනේ. මොකක්ද ඒ ආයුෂ වර්ණයේ සැපේ බලය අපිට ලබා දෙන ධර්මතාවය? වෙන දෙයක් නෙමේ සංඝයා ආරමුණු කරගෙන පූජා කරන්නා වූ දානයක් නයි. එහෙනම් නෝනා අද වර්තමාන සමාජයේ දානි දීමේ අඩුවක් අපිට පේනවද? එහෙම ලොකු අඩුවක් අපිට පේන්නෙට නෑ සාමිනහන්ස. ඔය ලොකු අඩුවක් දකින්නත් නැහැ. එහෙනම් ප්‍රශ්නේ තියෙන්නේ දානියත් පූජා කරනවා නම් ඒවයි ලොකු අඩුවකුත් දාන්න නැත්නම් එහෙනම් නෝනා අපි පූජා කරන්නා වූ දානේ ආනිසංස පක්ෂයන් අපිට ලැබෙන්නේ නැහැ. ඇයි දානේ ආනිසංස පක්ෂයන් අපිට ලැබෙන්නේ නැත්තේ? දානිය පිළිගන්නා වූ අපේ සුපටිපන්න ගුණේ, උජුපටිපන්න ගුණේ, ඥායපටිපන්න ගුණේ, සාමීචිපටිපන්න ගුණේ ගුණයන් දුර්වලභාවයෙන් තියෙන්න ඕනේ. අපි පිළිගන්න වෙනවා. අපේ ගුණයන් දුර්වල වෙද්දී ජනතාව පූජා කරන්නා වූ දානේ ආනිසංස පක්ෂයන් ශක්ති මත් වෙන්නේ නැහැ. අපිට එහෙම ගලප ගන්න වෙනවා. ඉතින් ඒ වගේම නෝනා සමාජය තුල ආයුෂ වර්ණයේ සැපේ බලය පෙනි පෙනි දවසින් දවස දුර්වල වෙද්දී අපිට සමාජයෙන් කොතනකවත් නෝනා මේ ආයුෂ වර්ණයේ සැපේ බලය අපිට ලබලා දෙන දානයන් පිළිබඳ පූර්වාදර්ශයන් නෝනා අපිට සමාජයෙන් ලැබෙනව හුඟක් අඩුයි. දැන් අපේ රට කරවන නායකකාරකාදීන් දන් දෙනවා දැකලා තියෙනවද? මන් දන්නේ අපිට හොරෙන් කොයි හරි එහෙම ගෙවල් වල දෙනවා ඇති. නමුත් උතේ එහෙම නෙමෙයි. රටක රාජ්‍ය නායක යා හැම වෙලාවම සම්මා දිට්ඨි අර්ථයන් පූර්වාදර්ශයෙන් සමාජගත කළ යුතුයි. සමිනහන්ස එදා බුද්ධ කාලයේදී බුදුරජාණන් වහන්සේ වැඩ සිටි සමයේදී සියලු දේන් පරිපූර්ණ ඇසිදිසි දානය පවා පූජා කළේ අපේ ස්වාමින්වහන්ස රජවරු. එහෙයි එහෙම දන් දුන්න බව ඇත්ත. නමුත් දරුවෝ මෙතන ආයුෂ වර්ණයේ සැපේ බලයේ ලැබෙන දානය ගැන බුදුරජාණන් වහන්සේ කතා කරන්නේ මේ මහා සංඝයා අරමුණු කරන් දෙන දානය කියලා. දැන් දරුවෝ අපි රුවන්වැලි මහා සෑසමුදුන් වහන්සේ කියන්නේ අපිට ඉන්න ජීවමාන බුදුරජාණන් වහන්සේ. ජීවමාන බුදුරජාණන් වහන්සේ. එනේ එතකොට මේ ජීවමාන බුදුරජාණන් වහන්සේට උදෑසන ගිහිල්ලා කිරිපුඩු පූජාවක් කරලා මල් පහන් පූජා කළා කියලා නෝනා අපිට පින ලැබෙනවා. තේන්නාද? අපි ලෝභ දේශ මෝහයන්ගෙන් තොරව අලෝභ ආදේශ මෝහ ධර්මයන්ගෙන් නම් ඒක සිද්ධ කරන්නේ ශක්තිමත් පිනක් අපිට ලැබෙනවා. ඒ පින දැකලා දෙවියන් සතුටු වෙනවා. සතුටු වෙච්ච දෙවියෝ පෙරලා අපිට ආශිර්වාද කරනවා. නමුත් බුදුරජාණන් වහන්සේ කොතනකවත් පුතේ එවැනි පින්කම් කළා කියලා ආයුෂ වර්ණයේ සැපේ බලය අපිට ලැබෙනවා කියලා කියලා බුදුරජාණන් වහන්සේ මහා ප්‍රජාපති ගෞතමීට කියනවා මහා ප්‍රජාපතිය ඔය චීවරේ මට පූජා කරන්න එපා සංඝයාට පූජා කරන්න මට පූජා කළොත් බුදුරජාණන් වහන්සේට පූජා කළා වූ සිවුරක් බවටයි පත් වෙන්නේ ඔබ මහා සංඝරත්නය අරමුණු කරගෙන පූජා කරන්න මහා සංඝරත්නය අරමුණු කරගෙන පූජාවමයි මහත්ඵල මහානිසංස පූජාවක් බවට පත් වෙන්නේ එහෙනම් නෝනා අපි රුවන්වැලි මහා සෑසමුදුන් වහන්සේ ළඟට ගිහිල්ලා කිරිපුඩු පූජාවක් කරද්දී අපිට කවදාකවත් සංඝයා අරමුණු වෙන්නේ නැහැ ඒතකොට එහෙමනම් දානීය කියන කාරණේදී අපේ රටේ රාජ්‍ය නායකතුමා පවා පූර්වාදර්ශ
දානයන් දෙන්න ඕනේ රටේ ජනතාවට මහා සංඝ රත්නය අරමුණු කරගෙන දන් පූජා කළා අපි රුවන්වැලි මහා සෑ සමුදුන් වහන්සේට කිරිපුඩු පූජා කළා බුදුරජාණන් වහන්සේගේ නාමයෙන් දෙවියන්ට පින් දීලා අපි ඊළඟට කරන්න ඕනේ මොකද්ද මහා සංඝ රත්නයට දන් පූජා කරනවා මුලින්ම බුදුරජාණන් වහන්සේ මුල් කරගෙන රුවන්වැලි මහා සෑයට පූජාවන් පවත්වනවා ඉන් පස්සේ පුතේ මහා සංඝ රත්නය අරමුණු කරගෙන දන් පූජා කරන්න ඕනේ එතනින් තමයි අපේ ආයුෂ වර්ණයේ සැපේ බලය වැඩෙන්නේ නමුත් නෝනා මෙවැනි පූර්වාදර්ශ අද සමාජෙන් ලැබෙන්නේ නැහැ ඒ නිසා දවසින් දවස දවසින් දවස ජනතාවගේ ආයුෂ වර්ණයේ සැපේ බලය දුර්වල භාවයට පත් වෙනවා නෝනා එනිසා නිරේතුරුවම අපි බොහොම පැහැදිලිව තේරුම් ගන්න ඕනේ මේ කොරෝනා වෛරසය අකුසලයේ නිසා බලවත් ආකාරයෙන් රටේ ජනතාවගේ රටේ පාලක පින්වතුන්ලාගේ ආයුෂ වර්ණයේ සැපේ බලයට බලවත් අභියෝගයක් වෙලා තිනවා ඒ අභියෝගය යටපත් කරගෙන අපිට නැගී සිටින්න තියෙන ලොකුම ශක්තිය ධර්මානුකූල ශක්තිය තමයි නෝනා අපි මහා සංඝ රත්නය අරමුණු කරගෙන දන් පූජා කිරීමේ ශක්තිය තව තව වැඩි කරගත යුතු තියෙනවා ධර්මානුකූලව එතකොට මහා සංඝ රත්නය අරමුණු කරගෙන දන් පූජා කිරීමේ ශක්තිය වැඩි කරගනිද්දී මහා සංඝ රත්නය හැටියට අපි ඉදිරියේත් අභියෝගයක් තියෙනවා අපේ ගුණාත්මක භාවය ශක්තිමත් කරගන්න අපිත් මේවාට විරුද්ධව මහපාරවල් වලට බැහැලත් ඒ කණ්ඩායම් ගැහිලා තව තව ලෝභ දේශ මොහයන් වඩලා අපේ දුර්වලභාවයන් තව තව ශක්තිමත් කරගෙන අපේ සීලේ දුර්වලභාවයන් දුර්වල කරගෙන අපි ජනතාව අනාථ කළ යුතු නැහැ අපි ජනතාව පූජා කරන්නා වූ සිව්පතේට සැබෑ වටිනාකම ලබා දෙන මහා සංඝ රත්නයක් බවට අපි පත් විය යුතුයි එතනයි තැන තියෙන්නේ ඒ නිසා මේ මොහොතේ නෝනා ජනතාවට ප්‍රසිද්ධියේ කණ්ඩායම් ගැහිලා පන්සල් වලට ගිහිල්ලා ආරණ්‍ය වලට ගිහිල්ලා පූජා පවත්වන්නේ එහෙම නැත්නම් ධර්ම දේශනා කරන්න පිරිත් දේශනා කරන්න බෝධි පූජා කරන්න පුළුවන් අවස්ථාවක නෙමෙයි අපි ඉන්නේ මොකද බලවත් අකුසලයක් විපාක දෙද්දී ඒ බලවත් අකුසල් විපාක දෙන්නේ නොවනා අපිව තව තව බලවත් අකුසල් කරා විපාකයන් කරා අරන් යන්නමයි ඒ නිසා අපිට මේ මොහොතේ පන්සල්ට ගිහිල්ලා ආරණ්‍යට ගිහිල්ලා කණ්ඩායම් වශයෙන් පින්කම් කරලා පින් අනුමෝදන් කරන්න ඒ පින අපිට ලබා ගන්න පුළුවන් අවස්ථාවක නෙමෙයි අපි ඉන්නේ එනිසා අපි දක්ෂ වෙන්න ඕනේ නෝනා මේ මොහොතේ ගිහි පින්වතුන්ලා හැටියට අපේ නිවස පන්සලක් බවට පත් කරගන්න අපේ හදවත බුදු කුටියක් බවට පත් කරගන්න මොකද එහෙම නැත්නම් අපි පොදුවේ පින්කම් කරන්න සමාජයට බැස්සොත් ඒ හේතුව නිසා මේ අකුසලයට අදාළ ධර්මතාවයන් තව තව ශක්තිමත් වෙන්න පුළුවන් එනිසා නිරේතුරුවම සෑම පින්වතෙක්ම මේ අන්‍යාගමික කරණය තුළින් මතුවෙන්නා වූ මේ අභියෝගයේ වගේම මේ කොරෝනා අභියෝගයේ මතුවලා තියෙන වෙලාවෙ නෝනා අපි සෑම විටම දක්ෂ වී යුතුයි මහා සංඝ රත්නය හැටියට අපේ සුපටිපන්න ගුණය තව තව ශක්තිමත් කරන්න ජනතාව කෙරේ අනුකම්පාවෙන් අපේ උජුපටිපන්න ගුණය අපේ ඥායපටිපන්න ගුණය අපේ සාමීචිපටිපන්න ගුණය තව තව ශක්තිමත් කරගන්න අපි දක්ෂ විය යුතුයි අනිවාර්යෙන් එහෙම නැතුව නෝනා සංඝ සමාජයේ අපි දවසින් දවස ඒ ගුණයන්ගෙන් අපි දුර්වලභාවයට පත් වුණොත් නෝනා ඔයිට වඩා බලවත් ආගමික උමතුන් සමාජය තුලින් මතුවෙලා බරපතල අනතුරු කරා යන්න පුළුවන්. ඉතින් එහෙම තමයි නෝනා ඕක අපි ගලප ගන්න ඕනේ. අපේ සාමින්ද්‍රයන්න් වහන්ස භාවනාව වඩන පුද්ගලෙක් මුලාවන අවස්ථාවන් රැවටෙන අවස්ථාවන් පිළිබඳව අපිට මේ වෙලාවේ ධර්මානුකූලව පැහැදිලි කරගන්න පුළුවන්ද මේමයි පුතේ දැන් අපි සතර සතිපට්ඨාන ධර්මයන් වඩද්දී අපි දැන් මාර්ගයක් කිව්වනේ මේ ඉස්සෙල්ලත් පන්සිල් මළුවෙන් අපි මේ මාර්ගේ නිතර නිතර කිව්වා කල්යාණ මිත්‍ර ආශ්‍රේ සද්ධර්ම ශ්‍රවණේ නුවණින් මෙනෙහි කිරීම ඒ තුලින් චතුරාර්ය සත්‍ය මතු කර ගැනීම ඒ චතුරාර්ය සත්‍යේ තමා තුලින් දුක තමා තුලින් දුකට හේතුව තමා තුලින් දුකේ නැති කිරීම දැකලා තමා තුලින් ආරෂ්ඨාංග මාර්ගයේ ශක්තිමත් කරගෙන සම්මා සමාධිමත් හිතක් ළඟට එන්න කියලා. එතකොට මේ සම්මා සමාධිමත් හිතෙන් මෙහා අපිට විදර්ශනාව කියන කාරණේ මතු කරගන්න පුළුවන් කම නැහැ. පංච නීවරණයන් තියෙන හිතක කවදාකවත් අපිට විදර්ශනාව මතු කරන්න පුළුවන් කම නැහැ. ඒ නිසා අපි ආරෂ්ඨාංගික මාර්ගය තුළින් සම්මා සමාධිමත් හිතක් ඇති කරගෙන ඒ සම්මා සමාධිමත් හිතෙන් සතර සතිපට්ඨාන ධර්මයන් පුහුණු කරන්න කියලයි අපි මතක් කළේ. ඒ නිසා අපි නිරේතුරුවම සම්මා සමාධිමත් හිතක් කියද්දී වියවිය යුතු නැහැ. මොකද සම්මා සමාධිමත් හිතක් කියන්නේ ධානාගත හිතක් නෙමෙයි මෙතන. ආරේ
අෂ්ටාංගික මාර්ගයේ වැඩීම තුලින් ඔබ තුල ඇතිවෙන්නා වූ පංච නීවරණ තුනේ වූ හිතයි මෙතන සම්මා සමාධිමත් හිත කියලා මතක් කළේ. එහෙනම් ඔබ බුද්ධ වන්දනාවක් කළාට පස්සේ මේ මොහොතේ මේ පන්සිල් මළුව ශ්‍රවණය කරන වෙලාවේ ඔබ ඉන්නේ සම්මා සමාධිමත් හිතකින්. පංච නීවරණයන් බැහැර වෙලා ඔබ එක අරමුණක ඉඳගෙන ධර්මයේ කෙරේ ගරුත්වයෙන් බුදුරජාණන් වහන්සේ කෙරේ ගරුත්වයෙන් ඔබ මේ සද්ධර්මයේ මේ පන්සිල් මළුව ශ්‍රවණය කරන කෙනෙක් නම් මේ මොහොතේ ඔබ තුල සම්මා සමාධිමත් හිතක් සකස් වෙලා ඉතින පංච නීවරණයන් යටපත් වුණා වූ සප්තබොධ්‍යංගයන් මතු කර දෙන්නා වූ සම්මා සමාධිමත් හිතක්. ඒ සම්මා සමාධිමත් හිතෙන් බුදුරජාණන් වහන්සේ මුලින්ම අපිට කායානුපස්සනාව දේශනා කරනවා. තේන්නාද? මේ රූපය දෙතිස් කුණුපයක් හැටියට දකින්න, මේ රූපය සතර මහා ධාතුවක් හැටියට දකින්න, මේ රූපය අට්ඨික සංඥාවක් මරණානුස්සතියක්, ඒ වගේම සතර මහා ධාතුවක් හැටියට දකින්න, නිරේතුරුව ඉරියව් පවත්වන අනිත්‍ය වූ කයක් හැටියට දකින්න කියලා බුදුරජාණන් වහන්සේ කායානුපස්සනාව අපිට දේශනා කරනවා. ඒ නිසා යම් පින්වතේ සම්මා සමාධිමත් හිතක් සකස් කරගෙන එයා දැන් කායානුපස්සනාව ජීවිතයට එකතු කර ගන්නවා. සමහර පින්වතුන්ලා අපිට නිරයතුරු ඇවිල්ලා කියලා දෙයක් තමයි ස්වාමින්වහන්සේ රාගය සකස් වෙනවා කියලා. රූපයන් දකින්නේ නිරයතුරුව කාමසිතුවිලි අපිට සකස් වෙනවා, රාගසිතුවිලි අපිට සකස් වෙනවා කියලා අපිට නිරයතුරුව ඇවිල්ලා කියනවා. ඉතින් එවැනි තැනකදී බුදුරජාණන් වහන්සේ නිරයතුරුව අපිට දේශනා කරන්නේ කායානුපස්සනාව තුල ජීවත් වෙන්න කියලා. රූපේ අනිත්‍යභාවය දකින්න කියලා. දැන් මහත්තයෙක් මට ඇවිල්ලා කියාදි ස්වාමින්වහන්ස මට නිතරම අහවල් රූපය සිහිපත් වෙලා කාමයන් මතුවෙනවා කියද්දි මං ඒ මහත්තයාට කිව්වේ මහත්තයෝ මහත්තයා දැස් පියාගෙන ඒ රූපය කායානුපස්සනාවෙන් දකින්න. ඒ රූපය මනසින් විවෘත කරන්න. මනසින් විවෘත කළා ඒ රූපේ අර ලේ මස් සෙම් ඇට නහර අර බොකු බඩවල් එල්ලිලා තියෙන ඒ රූපය දකින්න කියලා. එහෙම නැත්නම් මේ උඩු සම හැම ගහලා තියෙනා වූ ඒ රතු පාට මස් ගොඩ දිහා නුවණින් දකින්න කියලා. එහෙම දකින්නේ නොනා නිරතුරුව මේ රූපය කෙරේ තියෙන රාග සිත් අපෙන් පහ වෙලා යනවා. ඔබ ඕනෑම බරපතල රාග සිතක් ඇති වෙලා සිතෙන් පීඩාවක් විඳින කෙනෙක් නම් ඔබට පුළුවන් නම් ඒ රූපය සිහිපත් කරගෙන මනසින් ඒ රූපයේ සම ගලවලා අර රතු පාට මස් ගොඩ නහරවල් ගොඩ නුවණින් දකින්න. ඒ මස් ගොඩ ශරීරයේ ඇතුලේ තියෙන බොකු බඩවැල් අනිත් සියලුම ඉන්ද්‍රියන් නුවණින් දකින්න. දැකලා ඒවයි තියෙනා වූ ඒ අසුභ භාවය, පිළිකුල් භාවය, ඒ අනිත්‍ය දුක්ඛ අනාත්ම ස්වභාවය නිරතුරුවම නුවණින් සිහිපත් කරන්න. එම සිහිපත් කරදී නොනා ඕනෑම රාගසිතක් පැයක් දෙකක් ඇතුළත ඔබට ඔබේ හිතෙන් අයින් කරගැනීමේ ශක්තිය තියෙනවා. එහෙම නැත්නම් නිරතුරුවම රූපය දෙතිස් කුණුපයක් හැටියට ගලවන්න. මේ කෙස් ලොම් නිය සම්දත් මස් ඇට නහර ගලවලා ඒ තමන්ට රාගය සකස් වෙන රූපය රූප සංඥාවෙන් ගන්න නැතුව අර ගැලෙව්වා වූ කොටස් 32 හැටියට ඔබ දකින්න. දැන් ඔබ දකින්නේ ඔබට රාගය සකස් කළ දෙන රූපය නෙමේ. ඒ රූප සංඥාවෙන් ඔබ බැහැර වෙලා කෙස් ලොම් නිය සම් දත් මස් ගොඩක් ඔබ විසිරීලා තිනවා නුවණින් දකිනවා. ඒ දකින්න දැක්ම නැවත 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 දකින්න. එතකොට ඒ රාගසිත ඔබෙන් తాවකාලිකව මැරිලා යයි. එහෙම නැත්නම් ඔබට ඇතිවෙන්නා වූ රාග සිතක් තියෙනවා නම් ඒ රාග සිතට අරමුණ වුණා වූ ඒ රූපය මරණානුස්සතියක් හැටියට දකින්න. ඒ සුන්දර රූපයේ ලස්සන රූපය ඔබ දැස් පියාගෙන මලකඳක් කරලා දකින්න. ඒ මලකඳ ඉදිමිලා නිල් වෙලා දැස් වලින් ඕජාව ගලනවා, නහයෙන් ඕජාව ගලනවා, කටෙන් ඕජාව ගලනවා. මේ දොරටු නමෙන්ම ඕජාවන් ගලනවා, නිලමැස්ස වහනවා, කුණු වෙනවා. මේ මල සිරුර කුණු වෙලා මහ පොළවේ බාහිර සතර මහා ධාතුවටම මුහු වෙනවා නුවණින් දකින්න. ඔබට පුළුවන් නම් පැය කීපයක්ේ සිතුවිල්ල තුල ජීවත් වෙන්න ඒ රාගසිත ඔබෙන් తాවකාලිකව මැරිලා. එතකොට නිරේතුරුවම ඔබ කායානුපස්සනාවෙම පුහුණු කරද්දී ඔබ දක්ෂ වෙන්න ඕනේ කායානුපස්සනාව තුළම චිත්තානුපස්සනාව, වේදනානුපස්සනාව, ධම්මානුපස්සනාව ජීවිතේට එකතු කරගන්න. මොකද කායානුපස්සනාව විතරක් තනිවම අපි වඩන්න ගියොත් අනිවාර්යෙන්ම අපි චිත්තානුපස්සනාවේ, වේදනානුපස්සනාවේ, ධම්මානුපස්සනාවේ ආස්වාදයන්ට අපි බැඳිලා යනවා. ඒ නිසාම අපි උපක්ලේශ ධර්මයන්ට බැඳී ගිය කෙනෙක් බවටයි අපි පත් වෙන්නේ. සමහර පින්වතුන්ලා අපිට ඇවිල්ලා කියනවා භාවනා කරද්දී පාවෙනවා තේරෙනවා, උඩ යනවා තේරෙනවා, නොදැනී යනවා තේරෙනවා, මට දෙවියන් පේනවා, මට අමනුෂ්‍යයින් පේනවා. ඒ වගේම සමාජය තුල ගොඩාක් පිරිස් ඉන්නවා,
ඒ පින්වතුල්ලා භාවනා කරන්නේ උපක්ලේශයන් බලාපොරොත්තු වෙන්නමයි මට අමනුස්සයෙන් පෙනේවා දෙවියන් පෙනේවා මම නොදැනී ඒවා මාව උඩයවේවා මාව පාවේවා කියලා ඒ උපක්ලේශ ධර්මයන් බලාපොරොත්තු වෙන් භාවනා කරන විශාල පිරිසක් අපේ සමාජය තුල ඉන්නවා අපි භාවනා කරද්දී නිරතුරුවම උපක්ලේශ ධර්මයන්ගේ ගොදුරක් බවට පත්වෙන්නේ චිත්තානුපස්සනාවේ දුර්වලභාවයන් නිසාමයි වේදනානුපස්සනාවේ ධම්මානුපස්සනාවේ දුර්වලභාවයන් නිසාමයි ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ භාවනාවේදී අපි සෙල්ලම් කරන සිඟිති උයන බවට පත්වෙන්නේ මේ උපක්ලේශ ධර්මයන් කියලා භාවනාවේදී සෙල්ලම් කරන අපේ සිඟිති උයන සෙල්ලම් ගේ බවට පත්වෙන්නේ මේ උපක්ලේශයන් කියලා. මොකද මේ උපක්ලේශයන් භාවනාව විදර්ශනාව උදෙසා නොව අපිට තවත් සෙල්ලමක් බවටයි පත් කරලා දෙන්නේ. නිරතුරුව දක්ෂ වෙන්න බුදුරජාණන් වහන්සේ සප්ත විසුද්ධි ධර්මයන්ගේ දේශනා කරනවා සීල විසුද්ධිය තුලින් චිත්ත විසුද්ධිය ඇති කරගන්න සිතේ සමාධිමත් භාවය සීලේ ශක්තිමත් භාවය තුලින් සිතේ සමාධිමත් භාවය ඇති කරගන්න චිත්ත විසුද්ධිය ඒ චිත්ත විසුද්ධිය තුලින් ඔබ දික්ටි විසුද්ධිය ඇති කරගන්න ඕනේ පටිච්ච සමුප්පාද ධර්මයන්ට අදාළව ජීවිතේ විසිරොල දකින්න ඕනේ ඒ දික්ටි විසුද්ධියෙන් පස්සේ ඔබ තුල ඇති වෙන්නේ කාංකාවතරණ විසුද්ධිය කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ කාංකාවතරණ විසුද්ධියේදී නිරතුරුවම අපි භාව නාව තුල ඉන්නේ උපක්ලේශ ධර්මයන්ට කොටු වෙලාමයි ඒ කොටු වීම නිසාම අපිට කවදාක්වත් මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධියකට යන්න බෑ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මාර්ගය දැක්ක මාර්ගය හඳුනා ගැනීම මාර්ගයේ ජීවිතේට එකතු කර ගැනීම මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධියට අපි යන්න බෑ මොකද අපි කාංකාවතරණ විසුද්ධියේදී අපි උපක්ලේශ ධර්මයන්ගේ ගොදුරක් බවට පත් වෙලා තියෙන්නේ ඒ නිසාම අපේ සීල විසුද්ධිය අපේ චිත්ත විසුද්ධිය උපයෝගී කරගෙන ඔබ නිරතුරුව පටිච්ච සමුප්පාද ධර්මයන් තුල ජීවිතේ විසිරෝල දකින දික්ටි විසුද්ධිය ඔබ ඇති කරගන්න ඒ දික්ටි විසුද්ධියමයි අපි උපක්ලේශ ධර්මයන්ගෙන් බැහැර කරලා නිරතුරුව මේ මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය මාර්ගය දැකීමේ හඳුනා ගැනීමේ ඒ ශක්තිය අපේ ජීවිතවලට ලබලා දෙන්නේ ඒ නිසා නිරතුරුවම කායානුපස්සනාව පුහුණු කරන කෙනා දෙතිස් කුණුපය භාවනාවක් හැටියට වැඩුවත් මරණානුස්සතිය භාවනාවක් හැටියට වැඩුවත් අට්ටික සංඥාව වැඩුවත් නිරතුරුවම කායානුපස්සනාව වඩන මොහොතේ ඔබ තුල සකස් වෙන සෑම සිතුවිල්ලක්ම චිත්තානුපස්සනාවෙන් ඔබ දකින්න මොකද භාවනා කරන වෙලාවේ නොඑක් සිතුවිලි අපි තුල ඇති වෙන්න පුළුවන් කුසල් සිතුවිල්ලක් වෙන්න පුළුවන් අකුසල් සිතුවිල්ලක් වෙන්න පුළුවන් ධර්මයට අදාළ අධර්මයට අදාළ සිතුවිල්ලක් වෙන්න පුළුවන් දේශයට මෛත්‍රියට අදාළ සිතුවිල්ලක් වෙන්න පුළුවන් මේ සෑම සිතුවිල්ලක්ම අනිත්‍යයි කියලා දකින්න ඔබට භාවනා කරන වෙලාවේ සිතක් සකස් වුණොත් දැන්නම් මගේ භාවනාව හොඳින් වැඩෙනවා කියලා ඒ මොහොතේ මේ සිත අනිත්‍ය වශයෙන් දකින්නේ සිතට විතර්ක ඇති කරගන්න දෙන්න එපා. ඔබ භාවනා කරන වෙලාවේ ඔබ තුල සිතක් සකස් වුණොත් මේ මොහොතේ පුදුමාකාර මට සැනසෙල්ලක් දැනෙනවා කියලා ඒ සිතේ මොහොතේම අනිත්‍ය වශයෙන් දකින්න. ඔබ භාවනා කරන වෙලාවේ ශරීරයේ වේදනාවන් නිසා යම් දේශසිතක් සකස් වුණොත්, ගැටෙන සිතක් සකස් වුණොත්, ඒ සෑම සිතුවිල්ලක්ම මේ මොහොතේම චිත්තානුපස්සනාවෙන් දකින්න. ඔබ භාවනා කරන වෙලාවේ ඔබට චිත්තයක් ඇති වුණොත්, මම දැන් සෝවාන් ඵලයට පත් වුණා කියලා ඒ මොහොතේ මේ සිතත් චිත්තානුපස්සනාවෙන් දකින්න. එම චිත්තානුපස්සනාවෙන් දැකලා ඔබ ආයිමත් කායානුපස්සනාවට යොමු වෙන්න ඔබ කායානුපස්සනාව නැවත නැවත පුහුණු වෙන්න ආයිමත් මේ රූපය දෙතිස් කුණුපයක් හැටියට දකින්න ආයිමත් මේ රූපය සතර මහා ධාතුවක් හැටියට දකින්න අට්ටික සංඥාවක් හැටියට දකින්න මරණානුස්සතියක් හැටියට දකින්න ඒ දකිද්දී ඔබ තුල සැප වේදනාවක් ඇති වෙන්න පුළුවන් එක පාට ඔබ නොදෙනී යන්න පුළුවන් ඔබ උඩ ගියා කියලා දකින්න පුළුවන් ඒ සෑම සැප වේදනාවකදීම ඒ සැප වේදනාව අනිත්‍යයි කියලා දකින්න
වේදනානුපස්සනාව ජීවිතයට එකතු කරගන්න. ඒ සැප වේදනාවන්ට ඔබ බැඳෙන්න එපා. භාවනා කරද්දී පංච නීවරණයන් තුනී වීම නිසා නිරේතුරුවම සැහැල්ලුව සැපය ප්‍රීතිය පස්සද්ධිය මේ ධර්මතාවයන් නිසා සැප වේදනාවන් නැති වෙනවා. අනේ මගේ හිත හොඳින් වැඩෙනවා. මගේ හිතේ දැන් පංච නීවරණයන් අඩුයි. මගේ හිත හොඳට සමාධිමත්. මගේ හිතේ හොඳට විදර්ශනා වැඩෙනවා. අනේ මේ ධර්මය මේ නිසාම ඔබ තුල සැප වේදනාවක් නැති වෙනවා. ඒ සෑම සැප වේදනාවක්ම අනිත්‍ය වශයෙන් දකින්න. ඒ කිසිම සැප වේදනාවක් නිත්‍ය වශයෙන් දකින්න එපා. ඒ සැප වේදනාවන් නැවත නැවත විතර්ක කරගෙන නැවත නැවත පංච උපාදානස්කන්ධ ලෝකේ ශක්තිමත් කරගන්න එපා. නිරේතුරුවම ඒ සකස් වෙන්නා වූ සැප වේදනාව ඒ මොහොතේම ඔබ අනිත්‍ය වශයෙන් දකින්න. ඒ වගේම ඔබ තුල යම් දුක් වේදනාවක් සකස් වෙනවා නම් ඒ දුක් වේදනාවේ මොහොතේම අනිත්‍ය වශයෙන් දකින්න. අනේ මගේ භාවනා අරමුණ බිඳුනා. මගේ සිත විසිරුණා. මට මේ කකුලේ වේදනාවක් කොන්ද වේදනාවක් දැනෙනවා. අන දුක් වේදනාවන් මතුවලා එනවා. ඒ සෑම දුක් වේදනාවක් මේ මොහොතේම අනිත්‍ය වශයෙන් දකින්න. ඒ දුක් වේදනාවන්ට බැඳෙන්න එපා. ඒ දුක් වේදනාවන් මම හැටියට දකින්න එපා. නිරේතුරුව මේ සෑම දුක් වේදනාවක්ම පස්සේ හේතුවෙන් සකස් වෙන වේදනාවක් කියලා ඒ අනිත්‍ය සංඥාවෙන් මේ දුක් වේදනාව දකින්න. දැකලා ආයිමත් කායානුපස්සනාවට හිත යොමු කරගන්න. දැන් ඔබ ආයිමත් දෙතිස් කුණුපේ භාවනාවක් හැටියට වඩනවා. එහෙම නැත්නම් සතර මහා ධාතුව මරණානුස්සතිය අට්ටික සංඥා ඔබ භාවනාවක් හැටියට වඩනවා. ඒ වඩන වෙලාවේ ඔබ තුල සප්ත බොජ්ජංගයන් මතුවෙන්න පුළුවන්. සති ධම්ම විදිය වීර ප්‍රීති පස්සද්ධි සමාධි උපේක්ඛා ධර්මයන් නිසාම ඔබ ප්‍රීතියටපත් වෙනවා. ඔබ සැපයටපත් වෙනවා. ඔබේ සිත හොඳින් සමාධිමත් වෙනවා. ඔබේ සිත උපේක්ෂාවටපත් වෙනවා. මේ සෑම ධර්මතාවයක්ම අනිත්‍යයි කියලා දකින්න. ඔබ තුල සිතුවිල්ලක් ඇති වුණොත් අනේ මා තුල කායානුපස්සනාව හොඳින් වැඩුණා. ඒ සිතුවිල්ල ධම්මානුපස්සනාවෙන් දකින්න. කායානුපස්සනාව කියන්නේ අනිත්‍ය වූ ධර්මතාවයක්. සාරිපුත්ත මහෝත්තමයාණන් වහන්සේ පුහුණු කළා වූ කායානුපස්සනාව උන්වහන්සේ පිරිණිවී යන මොහොතේ අනිත්‍ය වෙලා ගියා. බුදුරජාණන් වහන්සේ පුහුණු කළා වූ කායානුපස්සනාව උන්වහන්සේ පිරිණිවී යන මොහොතේ අනිත්‍යභාවයට පත් වෙලා ගියා. දැස් පියාගෙන නිරේතුරුවම ධම්මානුපස්සනාව ජීවිතයට එකතු කරගන්න. තමා තුල වැඩුණා වූ කායානුපස්සනාව, චිත්තානුපස්සනාව, වේදනානුපස්සනාව අනිත්‍ය වූ ධර්මතාවයන් හැටියට දකින්න. ඒ නිසාම ධම්මානුපස්සනාව තුල ඔබ ශක්තිමත් වෙන්න. ඔබ තුල පංච නීවරණ ධර්මයන් සකස් වුණොත්, හිත විසිරෙන ස්වභාවයන්ටපත් වුණොත්, ඒ සෑම පංච නීවරණයක්ම අනිත්‍ය වූ ධර්මතාවයක් හැටියට දකින්න. එහෙම නොදැක්ක තැන පින්වතුනි, අපි නිරේතුරුවම උපක්ලේශයන්ගේ ගොදුරු බවට පත් වෙනවා. සංඛාවතරණ විසුද්ධියේ සිරකරුවෙක් බවට පත් වෙනවා. අපිට කවදාක්වත් මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධියට අපි යන්න බැරි වෙනවා. ඒ නිසා නිරේතුරුවම කායානුපස්සනාව පුහුණු කරද්දී චිත්තානුපස්සනාව, වේදනානුපස්සනාව, ධම්මානුපස්සනාව කියන ධර්මතාවයනුත් ඒ ගමන්ම පුහුණු කරන්න අපි දක්ෂ විය යුතුයි. එසේ නොවුනොත් අපි කායානුපස්සනාවේ ආස්වාදයට බැඳෙනවා. ඒ වගේම අපි කායානුපස්සනාව පුහුණු නොකර චිත්තානුපස්සනාව විතරක් පුහුණු කළොත් අපි චිත්තානුපස්සනාවේ ආස්වාදයට බැඳෙන්න පුළුවන්. අපි වේදනානුපස්සනාව විතරක් පුහුණු කළොත් වේදනානුපස්සනාවේ ආස්වාදයට බැඳෙන්න පුළුවන්. ඒ නිසා නිරේතුරුවම කායානුපස්සනාව ජීවිතයට පුරුදු කරගද්දී ඒ පුහුණුව තුළම චිත්තානුපස්සනාව, වේදනානුපස්සනාව, ධම්මානුපස්සනාව ජීවිතයට එකතු කරගෙන මේ සතර සටිපට්ඨාන ධර්මයනොත් අනිත්‍ය වූ ධර්මතාවයන් කියලා දැකීමේ ශක්තිය අපි ඇති කරගන්න ඕනේ. මේ සතර සටිපට්ඨාන ධර්මයන් තුළින් අපි ලබන්නා වූ සෝවාන්, සකෘදාගාමි, අනාගාමි, අරිහත් ඵලයන්ද අනිත්‍ය වූ ධර්මතාවයන් හැටියට අපි දකින්න ඕනේ. එහෙම දකින් නැතුව අපි කායානුපස්සනාව පමණක් වැඩුවොත්, චිත්තානුපස්සනාව පමණක් වැඩුවොත් ඒ භාවනා වැඩීම නිසා සකස් වෙන්නා වූ සප්තබොධංග ධර්මයන්, සති ධම්ම විදිය, වීර ප්‍රීති, පස්සද්ධි, සමාධි, උපේක්ඛා මේ ධර්මතාවයන්
නිරේතුරුවම අපිව ආස්වාදයේ ගොදුරු බවට පත් කරන්න පුළුවන් අපිට නොදෙනී යන්න පුළුවන් අපිට පා වෙනවා පේන්න පුළුවන් අපි උඩ යනවා පේන්න පුළුවන් ඒ වගේම අපිට දෙවියන් අමනුෂ්‍යයින් පේන්න පුළුවන් මම සෝවාන් ඵලයට පත් වුණා කියලා මායාකාරී ලෝකයන් තුල අපි ජීවත් වෙන්න පුළුවන් මේ සෑම ධර්මතාවයක්ම උපක්ලේශ ධර්මතාවයන් අපි තුල සකස් වෙන්නේ චිත්තානුපස්සනාවේ දුර්වලභාවය නිසාමයි වේදනානුපස්සනාවේ දුර්වලභාවය නිසාමයි ධම්මානුපස්සනාවේ දුර්වලභාවය නිසාමයි එනිසා පින්වත් ඔබට සුන්දර අවස්ථාවක් නෝ මේ උතුම් සම්මා සම්බුද්ධ ශාසනය අවුරුදු 2600ක් ගෙවි ගියත් මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන් මේ වගේම මේ සතර සටිපට්ඨාන ධර්මයන් ජීවමානව තියෙනවා ඒ ජීවමානව තියෙන තාක්කල් ඔබට නිවන් මාර්ගයේ ඵලයන් ඒහි පස්සිකව අත්විඳීමේ ශක්තිය ඔබට තියෙනවා ඒ නිසා ඔබ දක්ෂ වෙන්න මේ මොහොතේ සමස්ත සමාජයටම බලවත් අකුසල් විපාකයන්ට පත් වෙලා තියෙන මොහොතක් ඒ නිසා අපිට අත්වැල් අල්ලගෙන මේ තත්වෙන් මිදෙන්න කවදාක්වත් පුළුවන් කමක් නැහැ ඒ නිසා ඔබ තනි තනිවම මේ ධර්මයේ ශක්තිය ජීවිතයට එකතු කරගන්න ලෝකයට යන දිශාවකට යන්න දෙන්න මේ උතුම් ධර්මයේ ජීවිතයට එකතු කරගන්න නැතුව යමෙක් අකීකරු භාවයෙන් මිත්‍යා ධර්මයන් පසුපස යනවනම් ඒ මිත්‍යා ධර්මයන් පසුපස යන ලෝකයෙන් ඔබ මගහැරිලා මේ සම්මා ධර්මයන් ජීවිතයට එකතු කරගන්න දුක කියන කාරණය ඒහි පස්සිකෝ මේ මොහොතේ සමාජය තුල බබලනවා දුක කියන කාරණය ඒහි පස්සිකෝ බබලන්නේ දුකට හේතුව තෘෂ්ණාව ඒහි පස්සිකව සමාජය තුල බබලන නිසාමයි ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සයන් ප්‍රියන්ගෙන් වෙන්වීම සමාජය තුල මේසා බලවත් ආකාරයෙන් සමාජගත වෙලා තියෙන්නේ අපේම මනුස්ස ජීවිතවල දුකට හේතුවන තෘෂ්ණාව බලවත් ආකාරයෙන් ඔද්දල් වෙලා පවතින නිසාමයි රූපය කෙරෙහි තෘෂ්ණාව වේදනාව කෙරෙහි තෘෂ්ණාව සංඥාව සංස්කාර විඥාණයන් කෙරෙහි තෘෂ්ණාව බලවත් ආකාරයෙන් සමාජගත වෙලා තියෙන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ දුර්වලභාවයන් නිසාම නිරේතුරුවම අපි දක්ෂ වෙන්න ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ශක්තිය ශක්තිමත් කරගන්න අනුන් වෙනුවෙන් නෙමේ ඔබ වෙනුවෙන් ඔබේ අනාගත භව ගමනේ සැපය වෙනුවෙන් ඔබේ භව නිරෝධය වෙනුවෙන් ඔබේ ජීවිතය තුලින් ඔබ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ජීවිතයට එකතු කරගන්න බලවත් අකුසලයන් සමාජගත වෙච්ච වෙලාවේ ඒ අකුසලයෙන් මිදීමේ එකම මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගයයි එනිසා කල්යාණ මිත්‍ර ආශ්‍රය තව තව ලබන්න සද්ධර්ම ශ්‍රවණය තව තව ලබන්න ඒ සද්ධර්මයේ නුවණින් මෙනෙහි කරන්න ආයුෂ වර්ණය සැපේ බලයේ දුර්වල මේ මොහොතේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ශක්තිමත් ජීවිතයට එකතු කරගන්න සම්මා දිට්ඨිය අර්ථයන් තුල ශක්ති මත් වෙන්න සම්මා සංකප්පයන්ගේ අර්ථයන් තුල ශක්තිමත් වෙන්න නිරේතුරුවම සම්මා සංකප්පයන් අපි දුර්වල කරගත්තොත් අවීංසා සංකප්පය අව්‍යාපාද සංකප්පය නෙක්ඛම්ම සංකප්පය අපි දුර්වල කරගත්තොත් අපේ සීලය කවදාක්වත් අපිව සම්මා සතියක් සම්මා සමාධියක් කරා අරන් යන්නේ නෑ පින්වතුනි හුඟක් පින්වතුල්ලා අපිට ඇවිල්ලා කියනවා ස්වාමින් වහන්ස මම පංච සීලය දිවිහිමියෙන් රකින්නවා ඒත් මා තුල සම්මා සතිය සම්මා සමාධිය දුර්වලයි කියලා හේතුවක් තියෙනවා මා පංච සීලය දිවිහිමියෙන් ආරක්ෂා කළාත් ඒ පංච සීලය සම්මා දිට්ඨියෙන් සම්මා සංකප්පයන්ගෙන් පෝෂණය වෙලා නැත්නම් ඒ පංච සීලය කවදාක්වත් සම්මා සතියක් සම්මා සමාධියක් කරා ඔබ අරන් යන්නේ නැහැ පංච සීලය විතරක් නෙමේ පින්වතුනි ඔබ උතුම් ප්‍රාතිමෝක්ෂ සීලය ආරක්ෂා කරන උපසම්පදා භික්ෂුවක් වෙන්න පුළුවන් තරුණ උපසම්පදා භික්ෂුන් වහන්සේ නමක් මට ඇවිල්ලා කියනවා ස්වාමින් වහන්සේ මම ප්‍රාතිමෝක්ෂ සීලය දිවිහිමියෙන් ආරක්ෂා කරනවා ඒ ස්වාමින් වහන්සේ මට කේන්ති යනවා මගේ සිත නිතරම පංච නීවරණලින් බරයි මගේ සිත තුල සප්ත බොජ්ජංගයන් වැඩෙන්නේ නැහැ කියලා ඒ කියන්නේ සම්මා සමාධිමත් හිතක් මා තුල වැඩෙන්නේ නැහැ කියලා ඒ වෙලාවේ මම ඒ තරුණ ස්වාමින් වහන්සේට කිව්වේ ස්වාමින් වහන්සේ ඔබ ප්‍රාතිමෝක්ෂ සීලයෙන් ශක්තිමත් බව ඇත්ත නමුත් ඔබ වහන්සේ
සම්මා දිට්ඨියෙන් සම්මා සංකප්පයන්ගෙන් දුර්වලයි. ඒ නිසා ඔබ වහන්සේ නිතරම ගැටෙන්නේ. ඒ නිසා ඔබ වහන්සේට නිතර කේන්ති යන්නේ. ඒ කාරණා සකස්සුනේ සම්මා දිට්ඨි සම්මා සංකප්පයන්ගේ දුර්වලභාවය නිසා. ඒ නිසා ඔබේ ප්‍රාතිමෝක්ෂ සීලය දිවිමියෙන් ආරක්ෂා කළත් ඒ ප්‍රාතිමෝක්ෂ සීලය සම්මා දිට්ඨියෙන් සම්මා සංකප්පයන්ගෙන් පෝෂණය වෙන්නේ නැහැ. ඒ නිසාම ඔබේ ප්‍රාතිමෝක්ෂ සීලය කවදාක්වත් සම්මා සතියක් සමාධියක් කරා අරන් යන්නේ නැහැ කියලා. ඒ නිසා මේ ස්වාමින් වහන්සේ භාවනා කරන්න වාඩි වුණොත් මොහොතකින් ඒ හිත විසිරිලා යනවා පිංගතුනි. ඒ නිසා නිරේතුරු ආරේෂ්ඨාංගික මාර්ගයේ පුහුණු කරද්දී අපි ගිහි වේවා පැවිදි වේවා සම්මා දිට්ඨි සම්මා සංකප්ප මුලින් අපේ ජීවිතයට එකතු කරගන්න ඕනේ ලෞකික ප්‍රඥාව මාර්ගය හඳුනලා දෙන මාර්ගයේ ශක්තිමත් කරලා දෙන මාර්ගයේ නිවැරදි කරලා දෙන මාර්ගයට ජවය දෙන සම්මා දිට්ඨි සම්මා සංකප්පයන් අපි නිවැරදිව අර්ථවත්ව ජීවිතයට එකතු කරගන්න ඕනේ අපි දන්න ස්වාමින් වහන්සේ කෙනෙක් සිටි අතීතේ උන්වහන්සේ දැන් අපවත් වෙලා ඉවරයි උන්වහන්සේ ප්‍රාතිමෝක්ෂ සීලය දිවිහිමියෙන් ආරක්ෂා කළා පිංගතුනි ඒ වගේමයි නිරේතුරුව පොහොය කර්මයන් සිද්ධ කළා මාසෙට දෙවරක් ඒ උතුම් ප්‍රාතිමෝක්ෂ සීලය ඒසා ආරක්ෂා කළත් උන්වහන්සේ ගැටෙන තැනදී ගැටුණා උන්වහන්සේ ඇලෙන තැනදී ඇලුණා ඒ කියන්නේ උන්වහන්සේගේ සම්මා සංකප්පයන් ශක්තිමත් වෙලා තිබුණේ නැහැ ඒ ගැන උන්වහන්සේ දැනගෙන හිටියේ නැහැ මොකද උන්වහන්සේ කල්යාණ මිත්‍ර ආශ්‍රය සද්ධර්ම ශ්‍රවණයේ නුවණින් මෙනෙහි කිරීම ටිකක් දුරස් කළයි තිබෙ ජීවිතේ ඒ සම්මා සංකප්පයන් නොවැළුණ නිසාම ඊට හේතු වුණේ සම්මා දිට්ඨියේ දුර්වලභාවයන්මයි බුදුරජාණන් වහන්සේගේ දේශනාවන්ට අදාළව මාර්ගය පාදා ගත්තේ නැහැ ප්‍රාතිමෝක්ෂ සීලය වැඩිම හරහා සම්මා සංකප්පය පුද්ගලෙක් තුළ වැඩිමිට ඒ යම්කිසි පිටුබලයක් වෙන්නේ නැද්ද අපේ ස්වාමීන් වහන්ස ඔබතුමිය දැන් මේ අතුරු ප්‍රශ්නයක් යොමු කළේ ප්‍රාතිමෝක්ෂ සීලය වැඩිමෙන් සම්මා සංකප්පයන් වැඩිමක් වෙන්නේ නැද්ද කියලා ඔය ප්‍රශ්නේ අහද්දිම ඔබ බුදුරජාණන් වහන්සේට අභියෝග කරපු කෙනෙක් වෙනවා මොකද බුදුරජාණන් වහන්සේ සීලයට පසුව නෙමේ සම්මා සංකප්පයන් පනවන්නේ ආරේෂ්ඨාංගික මාර්ගය අනුපිළිවෙලටයි බුදුරජාණන් වහන්සේ පනවන්නේ කේන්ති අඩු කරලා බුදුරජාණන් වහන්සේ සීලය ශක්තිමත් කරන්නේ සම්මා සංකප්පවලින් කේන්ති අවීංසාව ලෝභ දේශ මොහයන් අඩු කරන්න ඉස්සෙල්ලා බුදුරජාණන් වහන්සේ සම්මා දිට්ඨියෙන් කියනවා කර්මය කර්මඵල විශ්වාසය එනද මෙන්න කේන්ති ගත්තොත් වෙන දේ මෙන්න ලෝභ දේශ මොහයන් නැති කරගත්තොත් වෙන දේ කර්මය කර්මඵල විශ්වාසයට ඉහළින් බුදුරජාණන් වහන්සේ තෙරුවන් කෙරේ සද්ධාව තියෙනවා බුදුරජාණන් වහන්සේට අදාළව මාර්ගය මතු කරගන්න සම්මා දිට්ඨිය වැඩුණොත් තමයි සම්මා සංකප්ප ඇති වෙන්නේ සම්මා සංකප්ප වැඩුණොත් තමයි සීලයට අදාළ සම්මා වාචා කම්මන්තෝ ආජීවෝ මතුවෙන්නේ එතකොට එහෙම බුදුරජාණන් වහන්සේ කියද්දී අපි බලාපොරොත්තු වෙනවා නම් සීලෙන් පස්සේ සම්මා සංකප්ප වඩනවා කියලා අපි බුදුරජාණන් වහන්සේට කීකරු දරුවෙක්ද අකීකරු දරුවෙක්ද අකීකරු දරුවෙක් ස්වාමීන් වහන්ස එහෙනම් මාර්ගයේ වැඩේද මාර්ගයේ වැඩෙන්නේ නැහැ ස්වාමීන් වහන්ස බුදුරජාණන් වහන්සේ මුල් වෙන්නේ බුදුරජාණන් වහන්සේ පැනෙව්වා වූ මාර්ගයමයි මුල් වෙන්නේ ඒ නිසා සම්මා දිට්ඨි සම්මා සංකප්පයන් තුලිනුයි අපි සීලයට අදාළ මාර්ගාංග තුන ශක්තිමත් කරලා දෙන්නේ ඒ නිසා මං අර කිව්වේ ගෞරවනීය ස්වාමින් වහන්සේ ප්‍රාතිමෝක්ෂ සීලය සුන්දරව ආරක්ෂා කළා ප්‍රාතිමෝක්ෂ සීලයෙන් උන්වහන්සේ සුන්දර පූර්වාදර්ශයන් දුන්න පරමාදර්ශී භික්ෂුවක් වුණා සංඝ සමාජයේ ප්‍රාතිමෝක්ෂ සීලයෙන් නමුත් උන්වහන්සේ කල්යාණ මිත්‍ර ආශ්‍රයේ දුර්වලභාවයන් නිසා උන්වහන්සේ තුල සම්මා සංකප්ප සම්මා දිට්ඨියේ දුර්වලභාවයන් තිබුණා සීලය නිසාම උන්වහන්සේ තමා වූ දැක්වා සීලෙන් දුර්වල අය හෙලා දැක්කා සීලේ දුර්වලභාවයේ හේතුඵල ධර්මයන්ට අදාළව ගැලපුවේ නැහැ දැන් සම්මා දිට්ඨි දුර්වලයි සම්මා සංකප්පනුත් යම් ප්‍රමාණ දුර්වලයි නමුත් ප්‍රාතිමෝක්ෂ සීලය ශක්තිමත් උන්වහන්සේ අපවත් වෙනවා මම ඔබෙන් ප්‍රශ්නයක් අහනවා උන්වහන්සේ කොහේ උපදින්නේ නැද්ද කියලා ඔබ මොකද්ද කියන්නේ හේතුඵල ධර්මයන් ගලපලයි ඈ නැතුව මේ මට දිවෙස් නැහැ මං ප්‍රසිද්ධියේ කියලා තිනවා මං නැවතත් තිනවා මට දිවෙස් නැහැ ඒතර මං දැන් ඔබෙන් අහනවා පන්සිල් මලුව ශ්‍රවණය කරන ලක්ෂ සංඛ්‍යාත පින්වතුල්ලාගෙන් අහනවා උන්වහන්සේ ප්‍රාතිමෝක්ෂ සීලය දිවිහිමියෙන් ආරක්ෂා කරගත්තත් සම්මා සංකප්පයන්ගේ සම්මා දිට්ඨියේ දුර්වලභාවයන් තිබ්බා
ඒ ස්වාමින්වහන්සේ අපවත් වෙනවා. උන්වහන්සේ කොහේ උපදින්නේ නැද්ද කියලා ඇහුවොත් ධර්මානුකූලව ගලපලා අපිට මොකද්ද හිතන්න පුළුවන් ඔබ කියන්නේ පන්සිල් මළුව වෙනුවේ? දිව්‍ය තලයක මිත්‍යා දෘෂ්ටික දෙවි කෙනෙක් හැටියට ස්වාමින්වහන්ස. මෙහෙමයි පුතේ. උන්වහන්සේ ප්‍රාතිමෝක්ෂ සීලය දිවිමියෙන් ආරක්ෂා කළා. තේන්නද? ප්‍රාතිමෝක්ෂ සීලය කෙරෙහි බලවත් උපාදානයෙන් කටයුතු කළා. ඒ නිසා උන්වහන්සේ අපවත් වෙන වෙලාවේ උන්වහන්සේ ආරක්ෂා කළා වූ සීලය උන්වහන්සේට උපාදානය වෙනවමයි. ඒ ආරක්ෂා කළා වූ සීලය උපාදානය වුණා නම් උන්වහන්සේ නියත වශයෙන්ම සුන්දර දිව්‍ය තලයක දෙවියෙක් වෙනවා. නමුත් මිත්‍යා දෘෂ්ටික දෙවියෙක් බවටයි පත් වෙන්නේ. මොකද මෙතන බුදුරජාණන් වහන්සේගේ පැනවීම වලට අදාළව කටයුතු කළේ නැහැ. බුදුරජාණන් වහන්සේ කෙරෙහි සද්ධාව ගරුත්වය කියන කාරණේ උන්වහන්සේ සමාජයට පූර්වාදර්ශ දුන්නේ නැහැ. උන්වහන්සේ දෙවියෙක් වෙලා උපදින්න පුළුවන් කර්මය කර්මඵල විශ්වාසය තිබ්බේ නැහැ. ඒ ඊට අදාළව ගැලපුවේ නැති නිසා ඒ දෙවියා ආයුෂ වර්ණයෙන් සැපේ බලේ පිරිච්ච දෙවියෙක් වෙන්න පුළුවන් කමකුත් නැහැ. නමුත් සුන්දර දේවත්වයක් ලබන්න පුළුවන්. එනම් බලන්නේ ආරක්ෂා කළා වූ ප්‍රාතිමෝක්ෂ සීලය වටිනාකමක් ගත්තද ජීවිතයෙන් විදර්ශනාමය වශයෙන් ඇයි ගන්න බැරි උනේ? තමන්ගේ සීලය සම්මා දිට්ඨියෙන් සම්මා සංකප්පයෙන් පෝෂණය උනේ නැහැ. පෝෂණී නැති නිසාම තමන්ගේ ප්‍රාතිමෝක්ෂ සීලය සම්මා සතියක් සම්මා සමාධියක් කරා අරංගියේ නැහැ. සම්මා සමාධියක් ඇති වුණානත් ඒ සම්මා සමාධිය මිච්ඡා සමාධියක් බවටයි පත් වෙන්නේ. මොකද සම්මා දිටි සම්මා සංකප්පයෙන් ඒක පෝෂණය උනේ නැහැ. තේනාද? එනිසා මාර්ගයේ වැඩිමේදී බුදුරජාණන් වහන්සේ මුල් වෙන්නේ, බුදුරජාණන් වහන්සේ පැනෙව්වා වූ මාර්ගය ඒ ආකාරයෙන් වැඩිමයි මුල් වෙන්නේ. එනිසා සම්මා දිට්ඨි සම්මා සංකප්පයන්ගෙන් අපේ සීලය පෝෂණය කරගන්න ඕනේ. පංච සීලය ආරක්ෂා කරනවා කියලා 100ක් ගත්තොත් 99ක් අපිට කියයි. නමුත් ඒ 99ම කේන්ති ගන්නවා. 99ම ගැටෙනවා. 99ම රූප වේදනා සංඥා සංකාර විඥාණයන් කෙරේ බලවත් වූ තෘෂ්ණාවන්ගෙන් පසු වෙනවා. සෝවාන් ඵලයට පත්ුණ පින්වතාත් කේන්ති ගන්නවා. මොකද ඒ සෝවාන් ඵලයට පත්ුණ කෙනා තුල කාමරාග පටිගයන් තියෙනවා. ඒ කාමරාග පටිගයන් තියෙන නිසාම සෝවාන් ඵලයට පත්ුණ කෙනාටත් කේන්ති යනවා. නමුත් ඒ කේන්ති අපායගාමී කේන්තියක් බවට පත් වෙන්නේ නැහැ. අපේ ස්වාමීන් වහන්ස, අපි මේ ගත කරන කාලය මේ මොහොත ලෝකය කර්මය කර්මඵල හැටියට දකින්නට සුදුසු සුන්දර අවස්ථාවක් හැටියට ඔබ වහන්සේ පැහැදිලි කරනවා. ඇයි ස්වාමීන් වහන්ස එහෙම පැහැදිලි කරන්නේ? කොරෝනා කුසලයෙන් කර්මය කර්මඵල විශ්වාසය මොනවට එහි පස්සිකව අපිට බබලනවා. ඒ කොරෝනා අකුසලය නිසාම අකුසලයක් විපාක දෙන්නේ තව තව අකුසල් මතු කරන්න කියන ධර්මතාවය සුන්දරම පේනවා පිංගතුනි. රාජ්‍ය දුර්වල වෙලා යනවා. රාජ්‍ය විවේචනයට පත් වෙනවා. ඒ වගේම බුදුදහමට එරෙහිව බලවත් අන්‍ය ආගමික මිත්‍යා ධර්මයන් සමාජගත වෙනවා. කොරෝනා අකුසලය තුල තව තව බලවත් අකුසල් සමාජගත වෙනවා. ඒ නිසා අපිට ආර්ය ශ්‍රාංගික මාර්ගයේ ශක්තිය මේ මොහොතේ පුන පුනා අපිට මතක් කරනවා. අපේම අතීත සංස්කාර මතක් කරලා දෙනවා. ඒ නිසා ඔබ සම්මා දිට්ඨි අර්ථයන් තුල ශක්තිමත් වෙන්න මේ සුන්දර මනුස්ස ජීවිතය අවම වශයෙන් දේවත්වයක් කරාවත් අරන් යන්න ඔබ උත්සාහ ගන්න. ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනා මේ නියසිලට ගන්න පස්තිකේ ප්‍රමාණයට පමණයි සත්වයා සුගතිගාමී වෙන්නේ කියලා. ඒසා භයානක අනතුරක්, ඒසා භයානක අභියෝගයක් අපි ඉදිරියේ තියෙනවා. ඒ නිසා අකුසල් විපාක දෙද්දී ඔබ තව තව අකුසල් කරා යන්න එපා. මොකද සමාජයේ අකුසල් වලින් කඩා වැටෙද්දී අපි තුල මතුවෙන්නේ ලෝභ දේශ මොහයන්මයි, ගැටෙන සිත්මයි, හිංසාකාරී සිත්මයි, ව්‍යාපාද සිත්මයි, සම්මා සවත් ආකාරයෙන් දුර්වල වෙනවා. එහි විපාකයන් නිසා අනාගතයේ අපේ සිල්පද බලවත් ආකාරයෙන් දුර්වල වෙන්න පුළුවන්. ඒ නිසාම අපි පංච නීවරණයන්ගෙන් ඔද්දල්ුණා වූ ජීවිත බවට අපි පත් වෙන්න පුළුවන්. ඉන් පස්සේ අපිට කායානුපස්සනාව ගැන කතා කරන්න දෙයක් නැහැ පින්වතුනි. ඒ නිසා අපි ගිහි වේවා පැවිදි වේවා අපි දක්ෂ වෙන්න, අපි කෙරෙහි අනුකම්පාවෙන් ලෝකයා කෙරෙහි අනුකම්පා කරන්න අපිට තාම බැහැ. මොකද අපි කෙරෙහි තාම අනුකම්පා කරගෙන නැහැ පින්වතුනි. අපි කෙරෙහි අනුකම්පා කරගත්තා වෙන්නේ මේ උතුම් මාර්ය ස්ථාංගික මාර්ගයේ නිවැරදි ආකාරයෙන් අර්ථවත් වර්ධනය කරගත්තොත් පමණක්මයි. භික්ෂුවක් හැටියට මගේ සීලය මම දිවිහිමියෙන් ආරක්ෂා කරගන්නවා. මගේ සීලය මට විශ්වාසයි සම්මා සංකප්පයන්ගෙන් පෝෂණය වුණා කියලා
කියලා මගේ සීලය මට විශ්වාසයි සම්මා දිට්ඨි ආර්ථයන්ගෙන් පෝෂණය වුණා කියලා ඒ නිසාම මට සැකයක් නැහැ මගේ සම්මා සමාධිමත් සිත ගැන ඒ මාර්ගය මම නිවැරදිව පුහුණු කරපු නිසාමයි පිංගතුනි ඒ නිසා සීලයට වටිනාකම දීලා සම්මා සංකප්පයන් දුර්වල කරගන්න එපා මේ මොහොතේ සමාජයේ බලවත් ආකාරයෙන් දුර්වල මේ සම්මා සංකප්පයන්මයි අවිහිංසා සංකප්පය ව්‍යාපාද සංකප්පය නෙක්ඛම්මය ලෝභ ද්වේෂ මෝහ නෙක්ඛම්ම සංකප්පය අලෝභ ආදේශ අමෝහයන් දිසාවට අපේ හිත් වැඩෙන්නෙම නෑ පින්වතුනි රූපය කෙරේ තින තුෂ්ණාව වැඩි වේදනාව කෙරේ තින තුෂ්ණාව වැඩි සංඥා සංස්කාර විඥාන කෙරේ තුෂ්ණාව වැඩි මේ කිසිම දෙයකට ඔබ වැරදිකාරයක් නෙමේ ඔබේ සම්මා සංකප්පයන්ගේ දුර්වලභාවයට එකම වැරදිකාරයා සම්මා දිට්ඨියේ දුර්වලභාවයමයි ඒ සම්මා දිට්ඨියේ දුර්වලභාවයට ඔබ වැරදිකාරයක් නෙමේ ඒ සම්මා දිට්ඨියේ දුර්වලභාවයට එකම වැරදිකාරයා අවිද්‍යාව කියන පටිච්ච සමුප්පන්න ධර්මතාවය මයි ඒ නිසා අවිද්‍යාවේ තියෙනා වූ කටුක භාවයේ නුවණින් දකින්න අවිද්‍යාව කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ චතුරාර්ය සත්‍ය දන්නේ නැහැ දුක කියන කාරණේ දන්නේ නැහැ මේ සමාජ ගත වෙන්නේ උතුම් චතුරාර්ය සත්‍යේ පළවෙනි ආර්ය සත්‍ය කියලා ඔබ දන්නේ නැහැ මේ අන්‍ය ආගමික කරණය තුලින් මේ මතුවෙනා වූ මිත්‍යා දෘෂ්ටියේ ශක්තිය දුක්ඛ සත්‍ය කියලා ඔබ දකින්නේ නැහැ මේ කොරෝනා අකුසලයේ කියන්නේ දුක් සත්‍ය කියලා ඔබ දකින්නේ නැහැ මේ රට තුල මතුවලා තියෙනා වූ එක එක අරගල වේවා රාජ්‍යයේ දුර්වලභාවයන් වේවා දුක්ඛ සත්‍ය පිළිඹු කරන ධර්මතාවයන් කියලා ඔබ දකින්නේ නැහැ ඒවා ආත්මීය හැටියට පුද්ගලයින්ටම බාල දෙනවා අහවලාගේ වැරද්ද අහවලාගේ වැරද්ද අහවලාගේ වැරද්ද කියලා අපි ඒ සෑම වරදකම පුද්ගල සංඥාවන්ට අපි බාර දෙනවා බාර දීලා නිරතුරුවම තව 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 අවිද්‍යාව අපි ශක්තිමත් කරගන්නවා එනිසා මේ දුක්ඛ සත්‍ය මේ විදියට ප්‍රකට වෙන්නේ මේ විදියට එහිපස්සිකෝ බබලන්නේ එකම එක හේතුවක් නිසාමයි අපි තුල සකස් වෙන රූප වේදනා සංඥා සංකාර විඥාන ධර්මයන් කෙරෙහි තෘෂ්ණාව සුන්දර පිළිතුර මේ උතුම් සම්මා සම්බුද්ධ ශාසනය අපිට ලබා දෙන සුන්දරම පිළිතුර මේක මේ දුක්ඛ සත්‍ය ඔබ දකිනවා නම් මේ සමාජයට විපාක දෙන්නේ දුකක් කියලා ඔබ දකිනවා නම් මේ දුකට එකම හේතුව අපිම ඇති කරගත්තා වූ රූප වේදනා සංඥා සංකාර විඥාන කෙරේ තියෙන තෘෂ්ණාව කියලා ඔබ දකිනවා නම් මේ දුක නැති කරන්න ඕනේ මා තුලින්මයි කියලා ඔබ දකිනවා නම් පින්වතුනි එකම විසඳුමයි තියෙන්නේ ඔබට විසඳුම් දෙකක් නැහැ ඔබ බෞද්ධ පින්වතෙක් නම් තෙරුවන් සරණ ගිය පින්වතෙක් නම් මේ විපාක දෙන දුක්ඛ සත්‍යෙට තියෙන එකම පිළිතුර උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගයමයි පින්වතුනි මගේ ජීවිතේ මේ මොන්නේ උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගය තුල ජීවිත පරිත්‍යාගයෙන් මම මගේ ජීවිතයේ උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගයට කැප කරලයි තියෙන්නේ ඒ නිසා මට බියක් නැහැ පින්වතුනි කොරෝනා අකුසලය එලෝ එලෝ මගේ පස්සෙන් ආවත් මට ඒ ගැන බියක් නැහැ අන්‍ය ආගමික කරණේන් සමාජය වෙලා ගත්තා කිව්වත් මට ඒ ගැන බියක් නැහැ පින්වතුනි ඇයි ඒ බිය මගෙන් තුනිකලේ මේ උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගයයි මම කීකරුණේ ලෝතුරා බුදුරජාණන් වහන්සේටයි ධර්මරත්නේටයි සංඝරත්නේටයි ඒ කීකරු භාවයේ තුල මං චතුරාර්ය සත්‍ය මගේ ජීවිතය තුලින් අපි මතු කරගත්තා ඒ නිසා ඔබට බියෙන්තරව ජීවත් වෙන්න අවශ්‍ය නම් ඔබ නිරතුරුවම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ජීවිතය කරගන්න මේ වෙලාවේ අපිට පොදුවේ එකට එකතු වෙලා සිය ගණන් දහස් ගණන් එකතු වෙලා පින්කම් කරන්න බෑ ඒ නිසා නිරතුරුවම ආර්ය අෂ්ටාංගික මාර්ගයේ වැඩෙද්දී අපේ පිනේ ශක්තිය ශක්තිමත් වෙනවා සෑම පින්වතෙක්ම තමන්ගේ නිවස පන්සලක් කරගෙන තමන්ගේ හදවත බුදු කුටියක් කරගෙන උදේ පාන්දර නැගිටලා මූණකට සෝදලා පන්සිල් සමාදන් වෙන්න ඔබට කොරෝනා මරණ බිය සකස් වෙනවා නම් ඔබට අන්‍ය ආගමික කරණය පිළිබඳ බියක් සකස් වෙනවා නම් පින්වතුනි
එකම විසඳුම උතනයි තියෙන්නේ ඔබ සෑම උදෑසනකම අල්ලපු gedara කෙනා කරනවාද කියලා ඔබට වැඩක් නැහැ ඔබේ අම්මා තාත්තා කරනවාද කියන කාරණේ ඔබ අදාළ කරගන්න එපා ඔබ ශක්තිමත් වෙන්න ඔබට ඔබ පමණයි ඉන්නේ ඔබට අම්මා කෙනෙක් ඉන්න බව ඇත්ත තාත්තා කෙනෙක් ඉන්න බව ඇත්ත සහෝදරයන් දරුවන් ඉන්න බව ඇත්ත ඥාතීන් ඉන්නව බව ඇත්ත රටක් රාජ්‍යයක් ආගමක් තියෙන බව ඇත්ත නමුත් මේ සියල්ලම අනිත්‍ය වූ සංස්කාර ගොඩක්මයි මන් දැස් පියාගෙන මේ මොහොතේ දකින්නවා මගේ වටේ මොන දේ තිබ්බත් මට කවුරු සාදුකාර දුන්නත් පිංගතුනි मगे जीवित पशुपस अनी संस्कार गुडक माई ए किसी देख मटाई अतीत संस्कार मगे वटकर अकमति देख मट लुने मगे मतीत पटित संस्कार माई अतीत संस्कार सुंदर पौलक लबल दियल ज्ञातीन हितवतुन रटक ජාතියක් ආගමක් ලබලා තියෙනවා නමුත් මේ කිසිම දෙයක් අපිට අයිති නෑ පිංගතුනි නමුත් මේ සෑම දෙයක් උදෙසාම සම්මා දිට්ඨියට අදාළව අපි යුතුයකම් ඉටු කළ යුතුයි ඒ යුතුයකම් අපි අකුරටම ඉටු කළ යුතුයි ඒ පිළිබඳ ප්‍රශ්නයක් නැහැ ඒකම සංස්කාරයක්වත් අපිට අයිති නැහැ අපි කවදා හෝ ඇස් දෙක පියවෙන වෙලාවට අපිට අයිති වෙන්නේ පිංගතුනි තුෂ්ණා පච්චයා උපාදානං උපාදාන පච්චයා බව බව පත්‍යා ජාති අපි ආයිමත් පටිච්ච සමුප්පන්න උපතකට තනිවම යනවා මන් දැස් පියාගෙන මෙතන ඉඳන් දකින්නවා මේ මනුස්ස ලෝකේ දිව්‍ය තලවල බ්‍රහ්ම තලවල මේ සතර අපායේ සෑම සත්වෙක්ම मगे अम्मा केनेक माई मगे ताता केनेक माई मगे दरुवेक माई मगे ज्ञातियेक माई ए वगेम यम मोहतक मंग अपवत् उनोत मा नेवत पटिच्च समुप्पन्नव इपदुनोत पिंगतुनी ए इपदेन्ने मे मनुष्य लोके दिव्य तलवल ब्रह्म तलवल सतर अपाय मे काम रूपी अरूपी भवात्रेम සත්ත කොට්ටාසයන් අතරමයි එනිසා මේ මගේ අම්මා මේ මගේ තාත්තා මේ මගේ දරුවා කියලා අපිට වෙන්න දකින්න කෙනෙක් ගන්න කෙනෙක් නැහැ මේ සියලු කාම ලෝකමේ රූපී අරූපී බවාත්‍රයම මගේ පවුලක්මයි අනාගතේ මං පටිච්ච සමුප්පන් දුනොත් මේ බවාත්‍රයම මගේම පවුලක්මයි ඒ නිසා පිංගතුනි මේ මොහොතේ මගේ ඇස් දෙක පිය වුණොත් සියලු දේ මම දාල යනවා සියලු දේ මම දාලා පටිච්ච සමුප්පන්නව තුෂ්ණා පච්චයා උපාදානං උපාදාන පච්චයා භවෝ භව පච්චයා ජාති ආයිම ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව ඒ දුක් ගොඩ පටිච්ච සමුප්පන්නව මමමයි විඳින්න ඕනේ ඒ නිසා ඔබ අනුන් කරනවාද කියන කාරණේ හිතන්න එපා ඔබ කෙරෙයි ඔබ අනුකම්පා කරන්න සෑම උදෑසනකම මේ භයානක බලවත් අකුසල් විපාක දෙන මේ විපාකයෙන් ඔබට ගැලවිලා ඉන්න භික්ෂුවක් හැටියට මම යන්සේද මේ දක්වා ගැලවිලා ඉන්නේ ඒ මාර්ගයයි ඔබට මම මේ කියන්නේ උදේ පාන්දර නැගිටලා මූණකට සෝදලා පංචශීලය සමාදන් වෙන්න මෙත් සිතින් දස දිසාවටම මොහොතත් මෙත් සිත පතුරවන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෛත්‍රිය තරම් ශ්‍රේෂ්ඨ පුණ්‍ය කර්මයක් ලෝකේ නැහැ කියලා ඔබ උදෑසන ඇඳෙන් නැගිටලා පංචශීලය සමාදන් වෙලා දස දිසාවේම සත්‍යෝ සිහිපත් කරන්න උතුරු දිසාව දකුණු දිසාව නැගෙනහිර බටහිර අනු දිසාවන් හතර සිහිපත් කරන්න උඩු දිසාව කියලා දකිමින් දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක දක්වා ඔබේ සිත මොහොතක් අරන් යන්න යටි දිසාව කියලා දකිමින් මහ පොළවේ සිටින ගැඩවිලාගේ පටන් අවීචි මහා නිරේ දුක් විඳින දේවදත්ත නිරිසතා දක්වා ඔබේ සිත අරන් යන්න මොහොතක් දස දිසාවම සත්‍යෝ සුවපත් වේවා කියලා මේ සිත පතුරවන්න ඒ සමාධිමත් සිතෙන් පංච නීවරණ යටපත් වුණා වූ සිතෙන් මොහොතක් සත්‍ය ක්‍රියාවක් කරන්න අපි යම් සත්‍ය ක්‍රියාවක් කරනවා නම් අපිට කරන්න තියෙන ශ්‍රේෂ්ඨම සත්‍ය ක්‍රියාවක් තියෙනවා මොකක්ද මේ ලෝක ධාතුවේ සැබෑම සත්‍ය මේ ලෝක ධාතුවේ එක සත්‍යයි තියෙන්නේ ඒ සත්‍ය හැරුණකොට අනිත් සියල්ලම බොරුමයි එහෙනම් ඒ සත්‍යේ නාමේනුයි අපි සත්‍ය ක්‍රියා කරන්න ඕනේ මේ ලෝක ධාතුවේ තියෙන එකම සත්‍ය මේ උතුම් චතුරාර්ය සත්‍යයි පිංගතුනේ චතුරාර්ය සත්‍ය ධර්මය
ආත්මයේ එහා ගිය සත්‍යයක් මේ ලෝක ධාතුව තුල නැහැ මේ උතුම් සත්‍ය මතු කරලා දෙන්න බෝධිසත්වයින් වහන්සේ නමක් සාරා සංක කල්ප ලක්ෂ ගානක් දස පාරමී ධර්මයන් පුරනවා මහ සාගරේ ජලයට වඩා රුධිරය දන් දෙනවා මහ පොළවේ පසට වඩා ශරීර මාංශ දන් දෙනවා පින්වතුනි ඒසා ප්‍රමාණ කැපවීම සම්භාරයකින් මතු කළා වූ මේ ලෝක ධාතුවේ පරම සත්‍යයයි චතුරාර්ය සත්‍ය කියන්නේ ඒ චතුරාර්ය සත්‍ය ධර්මයන් තුලින් සත්‍යයන් දුක කියන්නේ මේ කාරණේයි මේ ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සයන් ප්‍රියයන්ගෙන් වෙන්වීම අප්‍රියන්නා එක්වීම මේ පංච උපාදානස්කන්ධ දුක කියන්නේ බුදුරජාණන් වහන්සේ දේශනා කළා වූ පළවෙනි ආර්ය සත්‍යයයි ඒ සත්‍යානුභාව බලයෙන් මේ අකුසල් දුරු වේවා කියලා සත්‍යක්‍රියා කරන්න ඒ වගේම ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ ජාති ජරා ව්‍යාධි මරණ දුක නැති කරන්න නම් මේ දුක තුනී කරන්න නම් මේ දුකට හේතුව අපි හඳුන ගන්න ඕනේ ඒ නිසා මේ දුක්ඛ සත්‍ය මතු උනේ මේ දුක සකස් කරන්න එකම හේතුව පංච උපාදානස්කන්ධය කෙරේ තෘෂ්ණාවමයි ඒ පංච උපාදානස්කන්ධ කෙරේ තෘෂ්ණාව දුකට හේතුව කියන සත්‍යානුභාව බලේ මේ අකුසල් දුරු වේවා යටපත් වේවා කියලා සත්‍යක්‍රියා කරන්න ඒ වගේම දුක තමා තුලින් දකිමින් මේ ජාති ජරා ව්‍යාධි මරණ දුක දකිමින් දුකට හේතුව තමා තුලින්ම සකස් වෙන තෘෂ්ණාව කියලා දකිමින් මේ දුක නැති කරන්න නම් තමා තුලින්ම දුක නැති කළ යුතුයි කියන මේ තුන්වෙනි සත්‍යක්‍රියාව තමා තුලින් කරන්න තමා තුලින්මයි මේ දුක නැති කරන්න ඕනේ කියන පරම සත්‍යේ නාමයෙන් මේ අකුසලේ යටපත් වේවා කියලා ඔබ සත්‍යක්‍රියා කරන්න දුක තමා තුලින් දැකලා දුකට හේතුව තමා තුලින් දැකලා දුක නැති කිරීම තමා තුලින් දැකලා මේ දුක නැති කිරීමේ මේ ජාති ජරා ව්‍යාධි මරණ දුක නැති කිරීමේ එකම මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගයමයි ඒ සත්‍යානුභාව බලයෙන් මේ අකුසල් තුනී වේවා යටපත් වේවා කියලා සත්‍යක්‍රියාවක් කරන්න පින්වතුනි ඊට වඩා ශ්‍රේෂ්ඨ සත්‍යක්‍රියාවක් මේ ලෝකේ නැහැ මොකද එයමයි මේ ලෝක ධාතුවේ පරම සත්‍ය දුකට දුකත් දුකට හේතුවත් දුකේ නැති කිරීමත් නැති කිරීමේ මාර්ගයත් යම් වූ පරම සත්‍යද්දේ සත්‍යානුභාව බලයෙන් මේ අකුසල් යටපත් වේවා මේ සත්‍යක්‍රියාව කරද්දී අපි දුක්ඛ සත්‍ය දකිනවා හිතෙන් මේ ජාති ජරා ව්‍යාධි මරණ කියන්නේ මේක දුක කියලා අපි සෑම උදෑසනකම දකිනවා මොහොතක් මේ දුකට හේතුව තෘෂ්ණාව කියලා තමා තුලින්ම මොහොතක් දකිනවා මේ දුක නැති කරන්න නම් තෘෂ්ණාව නැති කරන්න ඕනේ කියලා තමා තුලින්ම දකිනවා මේ දුක නැති කිරීමේ මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා තමා තුලින් තමා දකිනවා පින්වතුනි ඒ සත්‍යානුභාව බලයෙන් ඔබ චතුරාර්ය සත්‍ය තුල ජීවත් වෙන කෙනෙක් වෙනවා එදා දවස ඔබ චතුරාර්ය සත්‍ය තුල ජීවත් වෙන කෙනෙක් වෙනවා එදා දවස ඔබ චතුරාර්ය සත්‍ය ධර්මයන් කෙරෙහි සතිය සිහිය පීඨවාගත් කෙනෙක් වෙනවා එදා දවස ඔබ ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ සැබෑ ශ්‍රාවකෙක් ශ්‍රාවිකාවක් බවට පත් වෙනවා මේ සකස් වෙන කුසල් ධර්මය මේ ලෝක ධාතුවේ ඔබ එදිනෙදා සකස් කරගන්න ශ්‍රේෂ්ඨ කුසල් දහමක් ඒ කුසල් දහමට ශක්තිමත් භාවය තියෙනවා කොරෝනා රෝගීන් 10ක් අතර ඔබ හිටියත් ඒ අකුසලයෙන් ඔබ ගැලවිලා ඉන්න ඒ විශ්වාසය ඔබට තියෙන්න ඕනේ මේ මොහොතේ ඔබ කොරෝනා රෝගයෙන් ගැලවී ජීවත් වෙනවා නම් ඒ ඔබේ කුසල් ධර්මයක්මයි වෙන දෙයක් නෙමේ ඒ නිසා ඔබ කුසලය කෙරෙහිම ශක්තිය ඇති කරගන්න පින කෙරෙහිම ශක්තිය ඇති කරගන්න පින්කම් කියන කාරණය බුදුරජාණන් වහන්සේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පනවන්නේ සම්මා වායාමයන්ට පින්තුනේ කරන්නා වූ පින් ශක්තිමත් තව තව කරන්න නොකලා වූ කුසල් ධර්මයන් අලුතෙන් කරන්න පටන් ගන්න කලා වූ අකුසල් කරන්න එපා නොකලා වූ අකුසල් වලට යන්න එපා ඔබ කරන පින්කම් නිරේතුරුවම සීලෙන් ආරක්ෂා වෙන්න ඕනේ සම්මා වායාමයන්ට පෙර ආතුයි බුදුරජාණන් වහන්සේ සීලය දේශනා කරන්නේ ඔබේ පින්කම් සීලෙන් පෝෂණය වෙන්න ඕනේ ඔබේ පින්කම් සම්මා සංකප්පයෙන් පෝෂණය වෙන්න ඕනේ ඔබේ සීලය සම්මා දිට්ඨියෙන් පෝෂණය වෙන්න ඕනේ එහෙ වුණොත් පමණයි ඔබේ පින්කම්
සම්මා සමාධියක් කරා ඔබ අරන් යන්නේ පංච නීවරණ යටපත් උනා වූ සිතක් කරා ඔබ අරන් යන්නේ ඔබ සම්මා සමාධිමත් හිතක් ඇති කරගත්තොත් පමණයි ඒ සම්මා සමාධිමත් හිතෙන් ඔබට සුන්දර සතර සටිපට්ඨානයන් මතු කරගන්න පුළුවන් ඒ සුන්දර සතර සටිපට්ඨානයන් මතු කරගත්තොත් පමණයි මේ ගෝර කටුක භයානක සංසාරයෙන් ඔබට ගැලවීමේ මාර්ගය ඔබ ඇති කරගන්න පුළුවන් ඒ නිසා නිරේතුරුවම සංසාර බය නුවණින් දකින්න සංසාර ගැඹුර නුවණින් දකින්න සංසාර දුර නුවණින් දකින්න මේ කොරෝනා කුසලයේ නිසා මේ අන්‍ය ආගමික දෘෂ්ටිගත මේ ආගම් වියරුන් නිසා අපි මෙච්චර කම්පාවට පත් වෙලා තියෙනවා නම් අනාගතේ අබුද්ධෝත්පාද කාල උදා වෙද්දී අනාගතේ මහා සංඝරත්නය කාසාය කණ්ඩකලා බවට පත් වෙද්දී අනාගතේ මිච්ඡා සාස්සුවරු මිච්ඡා ශ්‍රාවකයන් බිහි වෙද්දී අනාගතේ චතුරාර්ය සත්‍ය ධර්මයන් අතුරුදහන් වෙද්දී ඒ අබුද්ධෝත්පාද කාල ලෝකයේ තුල දෙයි හාමුදුරුවනේ මොනසා දුකක් අපිට විඳින්න වෙයිද දැස් පියාගෙන නුවණින් දකින්න ඒ අතීත පංච උපාදානස්කන්ධ ලෝකයට හිත යොමු කරන්න වර්තමාන පංච උපාදානස්කන්ධය කෙරෙහි ඔබට කලකිරීම අවශ්‍ය නම් අනාගත පංච උපාදානස්කන්ධ ලෝකයේ කෙරෙහි ඔබට කලකිරෙන්න අවශ්‍ය නම් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අතීත පංච උපාදානස්කන්ධයට හිත යොමු කරන්න කියලා සංසාරේ සාරා සංක කල්ප ලක්ෂ ගානක් ආවා වූ මේ පටිච්ච සමුප්පන්න බව ගමනේදී අබුද්ධෝත්පාද කාලවල ඉපදිලා බුද්ධෝත්පාද කාලවල ඉපදිලා සතර අපායන්ට වැටිලා මනුස්ස ලෝකයන්ට වැටිලා කොයි සානන් දුක්ඛන්දරාවන් අපි විඳින්නේ නැද්ද සංසාරේ පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කල්ප විනාශයන් දස දහස් ගානක් අපි පහු කරගෙන ආපු ගමනක් ඇවිල්ලා තියෙන්නේ කියලා මේ සංසාර බය දකින්න මේ සංසාර බය නොදකින නිසාමයි අපි මේ පුංචි කොරෝනා කුසලයට මේසා බිය වෙලා ඉන්නේ සංසාරේ කල්ප විනාශයන් සිද්ධ වෙද්දී ඉරවල් හතක් එදාට පායනවා ඒ ඉරවල් හතේ මහා ගිනියම් වූ රස්නෙට මේ මුළු පෘථුවි තලයම ගිනි ගන්නවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යොදුන් 84000ක් මහ පොළවෙන් උස්ස යොදුන් 84000ක් මහසාගරේ අට තියෙන මේ මහා මේරු පර්වතය ගිනි අරගෙන අලු දූලි බවට පත් වෙනවා කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ඉරවල් හතේ උස්නෙට පිච්චි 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 සංසාරේ අපි කොයි සා දුක් විඳින්නේ නැද්ද ඒ අතීත රූපස්කන්ධයට හිත යොමු කරන්න අපි කෘමි සතුන් වෙලා പ്രേතයින් වෙලා භූතයින් වෙලා කොයි සානම් මේ කල්ප විනාශයන්ගේ මහා උෂ්ණත්වයට පිච්චි පිච්චි මැරෙන්නේ නැද්ද එදාට සත්වයාගේ පරමායුෂ තප්පරයයි මේ ඉපදෙනවා මේ පිච්චෙනවා මේ මැරෙනවා දැස් පියාගෙන ඒ අතීත රූපස්කන්ධයට හිත යොමු කරන්න ඒ කල්ප විනාශයන් සිද්ධ වෙන වෙලාවේ ආකාශයේ ඉරවල් හතක් පායලා තිනවා නුවණින් දකින්න එදාට හිරු එළිය නෙමේ වැටෙන්නේ ගින්දරවල එළියයි වැටෙන්නේ ගිනි පුපුරුයි අපිට වැටෙන්නේ එදාට මිනිස්සු නෑ මේ මිනිස් ලෝකේ එදාට තිරිසන් සත්තු නෑ අපි ඔක්කොම මේ ගින්නට ඔරොත්තු දෙන പ്രേතෙයින් භූතෙයින්ට පත් වෙලා දැස් පියාගෙන ඒ අපුල දුක කටුක දුක නුවණින් දකින්න ඒ රූපේ අනිත්‍ය භාවයන් නුවණින් දකින්න ඒ දුක් වේදනාවන්ගේ ස්වභාවය හඳුනා ගැනීමගේ සංස්කාරයන්ගේ විඥානයන්ගේ ස්වභාවය දකින්න එහෙම දකිද්දී අපිට පේනවා ඒසා දුක්ඛන්දක් වින්දා වූ සංසාරේ අපිට මේ විපාක දෙන්නේ කොයිසා පුංචි දුකක්ද කියලා කොයිසා පුංචි අකුසලයක්ද කියලා එහෙනම් පින්වතුනි ඔබ වීරය ඇති කරගන්න ඔබ වීරය ඇති කරගන්න නම් ඔබ තුල ධම්මවිජය බොජ්ජංගේ වැඩෙන්නම ඕනේ ධම්මවිජය බොජ්ජංගේ වැඩුණොත් තමයි ඔබ ළඟ වීරය බොජ්ජංගේ ඇති වෙන්නේ නිසා වීරය ඇති කරගන්න වීරය ඇති කරගන්න නම් ඔබ සංසාර බය දකින්න ඕනේ
සංසාර ගැඹුර දකින්න ඕනේ මේ දීර්ඝ අතීත පංච උපාදානස්කන්ධ ලෝකයේ තුල අපි වින්දා වූ දුකේ වියරුව අපි දකින්න ඕනේ එහෙම දැක්ක තැන අන්න ධම්මවිජය බොජ්ජංගේ අපි තුල පිහිටෙනවා ධර්මය ගැන අපි හිතනවා ධර්මයේ ලෝක ස්වභාවයන් ගැන අපි දකිනවා ඒ ධර්මයේ පිළිබඳ ලෝක ස්වභාවයන් අපි දකිද්දී මේ පංච උපාදානස්කන්ධේ රූප වේදනා සංඥා සංකාර විඥාණයන්ගේ අතා ස්වභාවයන් අපි දකිද්දී සති සම්බොජ්ජංගයමයි අපි තුල ශක්තිමත් වෙන්නේ සති සම්බොජ්ජංගේ තව තව ශක්තිමත් වෙනවා බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අදාළව චතුරාර්ය සත්‍ය ධර්මයන්ට අදාළව බුදුරජාණන් වහන්සේගේ පැනවීම වලට අදාළව සති සම්බොජ්ජංගේ තව තව ශක්තිමත් වෙනවා සති සම්බොජ්ජංගේ ශක්තිමත් වෙද්දී නැවත නැවත ධර්ම විජය බොජ්ජංගයමයි ශක්තිමත් වෙන්නේ වීර්ය බොජ්ජංගය තව තව ශක්තිමත් වෙනවා පින්වතුනි තව තව වීර්යෙන් අපි ධර්ම මාර්ගය තුල ගමන් කරනවා අපි දකිනවා ධර්ම මාර්ගයෙන් තොර සැනසෙල්ලක් නැහැ පින්වතුනි සාරා සංක කල්ප ලක්ෂ සියක් කෝටි ප්‍රකෝටි ගානක් මේ ආවා වූ පටිච්ච සමුප්පන්න ගමනේදී අපි යම් සතුටක් ලැබුණා නම් ඒ ධර්මය හරහා ලැබුණා වූ සතුටක්මයි අපි යම් සැපයක් ලැබුණා නම් ඒ මේ උතුම් ධර්ම රත්නයන් හරහා ලැබුවා වූ සැපයක්මයි ඒ වගේමයි මේ ලෝක ධාතුවේ කෝටි කීයක් නම් පිරිනිවී යන්නේ නැද්ද පිංගතුනි බුදුරජාණන් වහන්සේ සාරා සංක කල්ප ලක්ෂ ගානක් දස පාරමී ධර්මයන් පුරාගෙන ඇවිල්ලා ලෝතුරා සම්මා සම්බුද්ධ රාජ්‍ය සාක්ෂාත් කරලා පිරිනිවී ගියා. ඒ සාරිපුත්ත මහෝත්තමයාණන් වහන්සේ මුගලන් මහෝත්තමයාණන් වහන්සේ යසෝදරා උත්තමාවියේ උත්පල වන්නා උත්තමාවියන් සංසාරේ කල්ප සියක් කෝටි ප්‍රකෝටි ගානක් මේ කාම රූපී අරූපී භවාත්‍රයන්හි ජීවත් වෙලා පටිච්ච සමුප්පන්නව පිරිනිවී ගියා. ඒ වගේ අතීතේ කොටි කොච්චරක් නම් පිරිනිවි යන්නේ නැද්ද සංස්කාරයන් නිරෝධය කරලා නිවි යන්නේ නැද්ද ඒ සෑම දෙනෙක්ම නිවි ගියේ මේ උතුම් චතුරාර්ය සත්‍ය අර්ථයෙන්මයි මේ උතුම් ආර්ය ශ්‍රාංගික මාර්ගයේ අර්ථයෙන්මයි ඒ සෑම උත්මේක්ම දුක නිරෝධය කළා පින්වතුනි ජාති ව්‍යාධි මරණ නිරෝධය කළා මේ උතුම් ආර්ය ශ්‍රාංගික මාර්ගයමයි සාරා සංක කල්ප ලක්ෂ සියක් කෝටි ප්‍රකෝටි ගානක් පටිච්ච සමුප්පන්නව ඒ උත්තමයින් වින්දා වූ ජාති ජරා ව්‍යාධි මරණ දුක ඒ සියලු දෙනා නිරෝධය කළේ එකම එක ධර්මයකින් එකම එක ධර්මය තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය පිංගතුනි මේ උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගය මේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයන්ගේ අර්ථය කෝටි ගානක් අතීතේ පින්වතුල්ලා උතුම් නිවන් අවබෝධය සාක්ෂාත් කරගෙන තියෙනවා මේ ලෝක ධාතුවෙන් නිවී ගිහිල්ලා තියෙනවා ජාති ජරා ව්‍යාධි මරණ නිරෝධය කළා තියෙනවා ඒ උතුම් ධර්මය ඒහි පස්සිකව බබලෙනවා ඒ නිසා ඔබ සැපයට කැමතිනම් ඔබ දුකට අකමැතිනම් ඔබ කුසලයට කැමතිනම් අකුසලයට අකමැතිනම් ඔබ එකම කල්යාණ මිත්‍රයා මේ උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගයමයි ඒ නිසා ඒ කල්යාණ මිත්‍ර භාවය තුල පෙළ ගැසෙන්න ඔබ ඒ කල්යාණ මිත්‍ර භාවයෙන් බැහැර වෙලා මිච්ඡා ධර්මයන් පසුපස යනවා නම් තෙරුවන් කෙරෙහි සද්ධාව දුර්වල කරගන්නවා නම් ඒ වගේම කර්මය කර්මඵල විශ්වාසය දුර්වල කරගන්නවා නම් පටිච්ච සමුප්පන්න උපත කෙරෙහි විශ්වාසය ගැන ඔබ හිතන්නේ නැත්නම් සම්මා සංකප්පයන් ඔබ දුර්වල කරගන්නවා නම් ඔබේ සීලේ අර්ථය දුර්වල කරගන්නවා නම් අපි ඒ ආවඩන්නේ දුකටමයි අපි ඒ ආවඩන්නේ නැවත නැවත ජාති ජරා ව්‍යාධි මරණයන්ටමයි පැහැදිලිව මාර්ගය සුන්දරව පැහැදිලිව තියෙනවා මාර්ගයේ එහි පස්සිකව බබලෙනවා නමුත් ඒ මාර්ගය ජීවිතයට එකතු කරගන්න අපි තුල වීරය බොජ්ජංගේ දුර්වලයි ඒ වීරය බොජ්ජංගේ දුර්වල වෙන්නේ අපි තුල ධර්ම විජය බොජ්ජංගේ දුර්වල නිසාමයි අපි තාම මේ රූපය නිත්‍ය වශයෙන් ගන්නවා මේ රූපය සැප වශයෙන් ගන්නවා සුභ වශයෙන් ගන්නවා ආත්මීය වශයෙන් ගන්නවා
මේ සැප දුක් විඳීම් මේ හඳුනා ගැනීම මේ ලබන්නා වූ සංස්කාරයෝ මේ දැනීම් නිත්‍යයි කියලා ගන්නවා සැපයි කියලා ගන්නවා සුභයි කියලා ගන්නවා ආත්මීයයි කියලා ගන්නවා ඒ නිසාම අධර්මයක්මයි අප තුල වැඩෙන්නේ ඒ අධර්මයේ වැඩෙන්නේ අපේ සති සම්බොජ්ජංගේ තියෙනා වූ දුර්වලභාවයන් නිසාමයි ඒ නිසා සුන්දර මාර්ගයක් තාමත් විවරව තියෙනවා ඔබේ සුන්දර මාර්ගය ඔබේ ජීවිතය ජීවිතයට එකතු කරගන්න මේ මොහොත තරම් මේ සුන්දර මාර්ගය ජීවිතයට එකතු කරගන්න තවත් අවස්ථාවක් ඔබට නොවෙන්න පුළුවන් ඒ නිසා මේ මොහොතේ ඔබට තාම අවස්ථාව තියෙනවා මොකද පංච නීවරණයන්ගෙන් අපේ හිත ඒ තරමටම ඔද්දල් වෙලා නැහැ මොහොතින් මොහත හෝ සප්ත බොජ්ජංගයන් වැඩෙනවා නමුත් මේ අකුසල් බලවත් භාවයට පත් වුණොත් තව තව ජනතාව තුල ලෝභ දේශ මෝහයන් මතු වුණොත් ඔබ තුල සප්ත බොජ්ජංගයන් මතු නොවෙන්න පුළුවන් ඔබ පංච නීවරණයන්ගේ ගොදුරු බවටම පත් වෙන්න පුළුවන් ආර්ය ශ්‍රාංගික මාර්ගයේ චතුරාර්ය සත්‍ය ධර්මයන්ගේ අර්ථයන් තව තව දුර්වල වෙන්න පුළුවන් ඒ නිසා මේ මොහොත කෙරෙහි විශ්වාසය ඇති කරගන්න සංඝ සමාජය තුලින් අපි උඟාක් අහන්නේ අපි කැමති දේවල් නෙමේ සංඝයාට හිරියර සිද්ධ වෙනවා සංඝයාව ඝාතනය කරනවා සංඝයාව විවේචනයට ලක් කරනවා සංඝ සමාජයේ අකුසල් පක්ෂයේ වේගයෙන් වැඩිවීමේ ප්‍රවණතාවයක් මේවා තුලින් අපි දකින්නේ ඒ නිසා වහ වහ අපි පූර්වාදර්ශයන් දෙමු සමාජයට පරමාදර්ශී වෙමු අපි සමාජයට නිරතුරුවම අපේ සුපටිපන්න ගුණේ අපි තව ශක්තිමත් කරමු අපේ උජුපටිපන්න ගුණේ අපි තව තව ශක්තිමත් කරමු අපේ ඥායපටිපන්න ගුණේ අපේ සාමිච්චිපටිපන්න ගුණේ අපි ශක්තිමත් කරමු ඒ වගේම සංඝ සමාජයේ ආයුෂ වර්ණයේ සැපේ බලය අපි තව ශක්තිමත් කරගමු සංඝ සමාජයේ අපි නිරතුරුව දකින්න ඕනේ දානයමයි අපේ ආයුෂ වර්ණයේ සැපේ බලය අපිට ලබලා දෙන්නේ කියලා එනිසා දානයයිති ගිහි පින්වතුන්ලාට විතරක් නෙමේ දානය භික්ෂූන් වන අපටත් අයිති ඒ දානය තුන අපි ශක්තිමත් වුණොත් පමණයි භික්ෂූන් වන අපිට ආයුෂ වර්ණයේ සැපේ බලය ලැබෙන්නේ මොකක්ද අපේ දානය අපි සංඝයාට දන් දෙන්න යන්නේ නැහැ ඔබලා වගේ අපේ දානය විය යුත්තේ අපිට යම් සිව්පසයක් ලැබෙනවා නම් ඒ සිව්පසේ අතිරික්තයක් තියෙනවා නම් ඒ අතිරික්තය සංඝ සමාජයට බෙදලා දීම ඒ අපේ දානයයි ඒ වගේම අපි කරන්නා වූ අතක් තියෙනවා පන්සලක වේවා ආරණ්‍යක වේවා අපි කරන්නා වූ අතක් තියෙනවා උදේ පාන්දර නැගිට මොහොතේ පටන් ගුරුවරුන් උදෙසා උපාධ්‍යානන් වහන්සේලා උදෙසා බුදු මැදුර උදෙසා බුද්ධ වන්දනාවන් උදෙසා බුද්ධ පූජාවන් උදෙසා වැසිකිලි කැසිකිලි අතුපතු ගෑම් මේ සෑම තැනකදීම වතක් අපි කරනවා ගිලන් වත තියෙනවා වැඩිහිටි භික්ෂුන් වහන්සේලා වෙනුවෙන් කරන වත තියෙනවා මේවා තමයි අපේ දානීය බවට පත් වෙන්නේ පිංගතුනි ඒ නිසා සංඝ සමාජයේ අපි දක්ෂ විය යුතුයි අපිට බුදුරජාණන් වහන්සේ පනවලා තියෙන ඒ වත්පිළිවෙත් තුලින් අපේ පිනේ ශක්තිය ආයුෂ වර්ණයේ සැපේ බලයේ ශක්තිමත් කරගන්න ඒ වගේම අපිට ජනතාවගෙන් ලැබෙන යම් සිව්පසයක් තියෙනවා නම් ඒ සිව්පසේ යම් අතිරික්තයක් තියෙනවා නම් අපි දක්ෂ විය යුතුයි අපේම ආරන්නේ ඉන්න අපේම පන්සලේ ඉන්න අපේ සංඝ සමාජය නියෝජනය කරන උපසම්පදා භික්ෂූන් වහන්සේලාට සාමණේර භික්ෂූන් වහන්සේලාට ඒ අතිරික්තය බෙදලා දෙන්න බුදුරජාණන් වහන්සේ අපිට ඒ ධර්මයන් පනවනවා ඒ ධර්මයන් පනවන්නේ අපි තුල ආයුෂ වර්ණයේ සැපේ බලය වැඩි කරන්න සංඝ සමාජයේ ආයුෂ වර්ණයේ සැපේ බලය දුර්වල වෙනවා නම් ඊට හේතුවකුත් එහෙනම් තියෙන්න ඕනේ ඊට හේතුව තමයි සිව්පසය කෙරෙහි ඇති කරගන්නා වූ තෘෂ්ණාව අපි සිව්පසය කෙරෙහි තෘෂ්ණාව ඇති කරගන්නවා නම් සංඝයා වෙනුවෙන් අපි ලබන්නා වූ දේ අපේ පෞද්ගලික පරිහරණය උදෙසා අපි පරිහරණය කරනවා නම් අතිරික්තයත් අපේම කරගන්නවා නම් අපේ ආයුෂ වර්ණයේ සැපේ බලය දුර්වල වෙනවා අපේ දානයේ ශක්තිය දුර්වල වෙනවා ඒ නිසා සංඝ සමාජයේ අපි දක්ෂ විය අපිට ඇහෙන දේවල් අපිට පෙනෙන දේවල් තුලින් අපි දකින්නේ සංඝ සමාජයේ ආයුෂ වර්ණයේ සැපේ බලයත් දුර්වල වෙන දිසාවක් ඒ නිසා අපි දක්ෂ වෙමු අපිට ලැබෙන්නා වූ යම් සිව්පසයක් තියෙනවා නම් ඒ සිව්පසේ යම් අතිරික්තයක් තියෙනවා නම් ඒවා අවශ්‍ය ස්වාමින් වහන්සේලා උදෙසා ඒවා දානමය චේතනාවෙන් පූජා කරගන්න ඒ වගේම අපේ වත් පිළිවෙත් අපි අකුරට ඉටු කරන්න පින්වතුනි ඒවා තුලින් සංඝ සමාජයේ ශක්තිය ශක්තිමත්
ශක්තිමත් වෙනවා අපේ සීලය ශක්තිමත් වෙනවා මෛත්‍රී ශක්තිමත් වෙනවා ඒ නිසාම අපිට සමාධිමත් හිතක් ඇති වෙනවා ඒ සමාධිමත් හිත නිසාම අපිට උතුම් සතර සටිපට්ඨාන ධර්මයන් මතු කර ගැනීමේ ශක්තිය ඇති වෙනවා මාර්ගය ශක්තිමත්ව වැඩෙනවා ඒ නිසා මේ කොරෝනා කුසලයේ බලවත් ආකාරයෙන් සමාජගත වෙන වෙලාවේ මිත්‍යා දෘෂ්ටික ආගම්මේ අකුසලයේ නිසා සකස් වෙන අකුසල් හැටියට මතු වෙන වෙලාවේ රාජ්‍යයත් දුර්වලව යන වෙලාවේ ආයුෂ වර්ණයේ සැපේ බලය අත්‍යවශ්‍ය කාරණයක් වෙනවා අපි හැමෝටම ඒ නිසා ඔබ දක්ෂ වෙන්න උතුම් ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා දිට්ඨි සම්මා සංකප්පයන්ගේ පෝෂණය තුල සීලය ශක්තිමත් කරගෙන දානේ අර්ථයන් ශක්තිමත් කරගෙන පංච නීවරණ බියෙන් තොරව ජීවත් වෙන ප්‍රීතිය පස්සද්ධිය කියන සප්ත බොජ්ජං ධර්මයන් තුල ජීවත් වෙන මීට වඩා යහපත් සමාජයක් ඇති කරගන්න ධර්මානුකූලව අපි දක්ෂ විය යුතුයි ඒ දක්ෂභාවයට රටේ රාජ්‍ය නායකත්වයේ පූර්වාදර්ශයන් රටේ රාජ්‍ය නායකතුමා සම්මා දිට්ඨිය අර්ථයන්ගෙන් පූර්වාදර්ශ ලැබිය යුතුයි රටේ රාජ්‍ය නායකයා අන්‍ය ආගමික මිත්‍යා දෘෂ්ටික ආගම්වල ග්‍රහණයට අහු වුණොත් ඒ අයගේ අනුශාසනාවන්ට යටවෙලා තෙරුවන්ගේ සරණින් බැහැර ගියොත් දානේ අර්ථයන්ගෙන් බැහැර ගියොත් රටට වෙන සරණක් නම් ලැබෙන්නේ නැහැ ඒක හොඳට තේරුම් ගන්න ඕනේ ඒ නිසා නිරේතුරුව කර්මය කර්මඵල විශ්වාසය රටේ නායකතුමා රටේ ජනතාවට පූර්වාදර්ශයෙන් පෙන්වන්න සීලේ ආනිසංස ධර්මයන් තියෙනවා කියන විශ්වාසය රටවැසියා තුල ඇති කරගන්න මොකද මිත්‍යා ධර්මයන් තියෙනවා මම සිල් සමාදන් වෙන්නේ නැහැ මට සිල් සමාදන් වෙන්න අවශ්‍ය නැහැ මොකද මං කාටවත් වැරදි කරන්නේ අන්ත මිත්‍යා දෘෂ්ටීන් මම දන් දෙන්න අවශ්‍ය නැහැ මට සියල්ල ලැබිලායි තියෙන්නේ අන්ත මිත්‍යා දෘෂ්ටීන් එනිසා මේ මිත්‍යා දෘෂ්ටීන් සමාජගත වෙන්නේ රාජ්‍ය නායකතුමා මේ උතුම් ධර්මතාවයන්ගෙන් පිළිබඳ පූර්වාදර්ශයන් සමාජයට දුර්වල වුණොත් එනිසා රාජ්‍ය නායකතුමා තුල ලොකු වගකීමක් තියෙනවා කරුණා කරලා කර්මය කර්මඵල විශ්වාසය තුල ජනතාව ශක්තිමත් කරන්න තමන් සීලය සමාදන් වෙලා ඒ සමාදන් වුණා වූ සීලය ආරක්ෂා කරලා ජනතාවට පූර්වාදර්ශයන් ලබලා දෙන්න තමන් මහා සංඝරත්නය උදෙසා දන් පූජා කරලා ඒ ආයුෂ වර්ණයේ සැපේ බලයේ ලබලා ඒ දානේ ආනිසංස පක්ෂයන් පිළිබඳ විශ්වාසය ජනතාවට ලබලා දෙන්න එහෙම නැත්නම් මම සිල්පද පහ සමාදන් වෙන්න අවශ්‍ය නැහැ මම කාටවත් වැරදි කරන්නේ මං දන් දෙන්න අවශ්‍ය නැහැ මට සියල්ල ලැබිලා තියෙනවා මෙවැනි මිච්ඡා ධර්මයන් අපි සමාජගත කළොත් මෙවැනි පූර්වාදර්ශයන් අපි සමාජගත කළොත් ඔය අන්‍ය ආගමික බලවේගයන්ට තමන්ගේ අරමුණු සාක්ෂාත් කරගන්න අපි ඉනිමං කැබුවා වෙනවා